භාෂාව උගන්වන අංක 1 පන්තිය ඔන්ලයින් Zoom ඔස්සේ ලංකාවේ හොඳම ඉංග්‍රීසි ගුරුවරයා දිනිනගමදී උදෑසන හෝ රාත්‍රී කාලයේ ඔබට පහසු වනව කැමැති ආකාරයෙන් සම්බන්ධ විය හැක බාහිර උපාධි සිසුන් සඳහා පාටි සහ විශ්වවිද්‍යාල සිසුන් සඳහා සයිමාසික පාඨමාලාව साधारण इंग्लिश Right. Have a good night, everybody. Signal प्रश्न यात्रा. एक ऐ आय अंतिम पटांग लस्से. Right. अदापि कथा करने यान अलुत मात्रका वा. बोडक में वाटीना. हमोट में उमनावे ना अलुत में मात्रका वा. ये तमाई कोहमेंट विधि मात लेटे एका क्लियर ने. एक ऐने सामाने दल लियून वार के देखा क्लियर वाने तमाई. और लियून वार के देखेन. एकली उमाक तीन आपने लिया था ना पुलुआ लोकू गैटलुआक ने लोकू गैटलुआक ने तो लिया था ना पुलुआ राइट ये मगते इनफॉर्मल लेटर एक इनफॉर्मल लेटर क्या ने आपे सामान्य इतने दा जीवित आपे न्याती इंटर दिए ना आपे अम्मा ताता आपे आईया कटा आपे नंदा मामा टा जापानी ने මාමට ලියන ලියුම. ඒව සාමාන්‍යයෙන් ලියන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. ඒව සාමාන්‍යයෙන් ලියන්න පුළුවන් අපේ ඒව කතා කරන් ලියුම් දෙක තුනක් කතා කරන් හරි. හැබැයි විශේෂයෙන්ම අපිට ලකුණු ගන්න ඕන සූදානම් වෙන ඕන ලියුමක් තමයි මේ. අපි ලියන්න යන්නේ. ඒ කියන්නේ මේක වටිනම දෙයක්. ඒ තමයි राजकारी लियुम अरे आप बालम पोडा कोहमद मे राजकारी लियुम लिया निकल अद विशेष मम लियुम कीपैक करवा मेकट अदाल ट्यूट का पम दीलती है कोबल फोटो कॉपी करता है मामा हम तो हेनोने गलू आपने दादा बल ने हेनोने के मत प्राइवेट मैसेज करते वा प्रिंट आउट अरंदती मम दाप प्रिंट आउट अरगन मंगिता गुडा अरगने अति प्रिंट आउट अरगन तीन गुडाक उगा पास लैपटॉप बलागन इन वड़ा हो प्रिंट आउट तीरने सह मंग बलागन पूर्व नती आई कम अद गंड बेरुना देव गारे दम बलागन राइट अभी बलम लियुमाक मुड़ी बल इवर वेला लियन विधिया बलम लियान फल बला मेने प्रश्न कावत मेवा सामान पेल विभाग सामान्य पेलना मेवा लिवी नमश्यता व्याने चार्ट कत्ती बाग्राफिक बाहर उपाधि तीयन बाग्राफिक लियुम तीयन लियुम बहुत दूर अनिवार्य लियुम क्लियर विन एक मे लियुम के अवधानी उमकरण Write a letter of request for sponsorship. Sponsorship for your school health camp conducted by the prepared guide. Right. Write a letter. Liyuma kliyanna tiyenne. Sponsorship ekak balaporuthu wen for your school health camp. Right. By the prepared guide. Thorne mekata दान के ना सिलेक्ट एक गुड स्पॉन्सर आप ही स्पॉन्सर के ने तोड़ गान हो एक्सप्लेन द वैल्यू ऑफ योर प्रोजेक्ट वहाँ मुकादर कराने ने प्रोजेक्ट के मुकादर एके वैल्यू वे के एक्सप्लेन कराना हो
state the people who would benefit by it. Right? Expenses incurred කියලා කියන්නේ යන මුදල මොකක්ද කියලා දාන්න තියෙන. Write a letter of request. එන්නේනම් මේක request එකක් කරනවා කියන්නේ මොකක්ද අපි? ඉල්ලීමක් කරලා ලියුමක් ලියනවා. හරි? ඉල්ලීමක් කරලා තමයි ලියුම ලියන්නේ. For sponsorship. අවුරු හරි sponsor කෙනෙකුට දන්නවනේ sponsor කරනවා කියන්නේ මොකක්ද කියලා ආධාරයක් බලා ආධාරයක්. කියන්නේ ඒක ඒ වැඩක් වැඩේ කරගෙන යන්න සහයෝගයක් ඉල්ලනවා. For your school health camp conducted by the prepared guide. Right? බලමු අපි මේකට අදාළ ලියුම කියවල. එතකොට හරි ටික ටික බලමු අපි කලබල වෙන්න එපා. මේව කියවගෙන යනකොට වාට ටිකක් අදහසක් කියවි. මම මේව කියලා දෙන්නම්. මේ ඔක්කොම ලියන විදිය කියලා දෙන්නම්. දැන් අලුත් ක්‍රමයේ තමයි සාමාන්‍යයෙන් අපි කම්පියුටර් සිස්ටම් එකේ ඉති සාමාන්‍ය දැන් කලින්න ලෙටර් එක ලියපු બ્લોක් එක වෙනස්. දැන් ලියන විදිය ටිකක් ඒත් වෙනස්. කලින්ට වඩා ටිකක් වෙනස්. Right? The address of sender. අපි යවන අපි අපේ ඇඩ්‍රස් එක right the medina secretary prepared guides saint anthony college colombo ඊට පස්සේ date එක ඊට පස්සේ receiver ලියුම ලැබෙන එක නෑ මම කියලා දෙන්න ඒ managing director abans private limited colombo salutation එක දාන dear sir මම දැන් ටිකක් මතක් වෙවි අර ඉගෙනගෙන තිබුණු කලින් ඒව මතක් කියන ගණේවි Dear sir, then අපි අපෙන්දි හදා ගන්න ඕනේ. දැන් මෙහෙම දුන්නට පස්සේ write a letter of request එකක් අන්න ළමයි තියෙන්නේ. Sponsorship එකකට request එකක් කරනවා. හරි? For your health school health camp එකක් පවත්වනවානේ. Health camp දන්න ඕනේ. සෞඛ්‍ය වැඩ පිළිවෙල දැනුවත් කිරීමේ වැඩසටහන් පවත්වනවානේ. Right? එතකොට අර ප්‍රිපෙට් ගයිඩ්ස්ලා ඒ කට්ටිය තමයි කරන්නේ මේ පවත්තන්නේ. ඒකද ස්පොන්සර්ෂිප් එකක් නෙමෙයි ගන්න හදන්නේ. රයිට්. එතකොට අපි මේකේ දැන් ෆෝමල් ලෙටර් එකේ තියෙන විශේෂත්වය තමයි නිතරම ෆෝමල් ලැන්ග්වේජ් එකක් භාවිත කරන්නේ. ෆෝමල් ලැන්ග්වේජ් එකක් කියන්නේ විධිමත් භාෂාවක්. අවදාවත් අවදිමත් භාෂාවක් භාවිත කරන්න බෑ. ඒ කියන්නේ දැන් මේක දැන් මැනේජර් දුක සැප අහලා යවන්න නෑනේ අපි. මැනේජර් උදින් ඉන්නවද කොහොමද කින්ද බන්ද? ආගේ පවුලේ කට්ටියද කොහොමද? අපි එහෙම කතා කරන්නේ. මේක අතිශයම ෆෝමල් එකක්. ඉන්ෆෝමල් නෙවෙයි. රයිට්. අපිට උඩරෙම ඩියර් සර් කියන්න පුළුවන්. ඩියර් සර්, ඩියර් මැඩම් කියන්න පුළුවන්. ඒ සාමාන්‍යයෙන් නොහඳුනන කෙනෙක් නිසා අපි ඒ වගේ ආමන්ත්‍රණයක් කරනවා නේ ඩියර් සර් කියලා කියන දැන් සර් කියනකොට ඕන තරම් කියනෝනේ දැන් අපි කඩේකට ආවත් ආයෙන්න සර් කියලා කියනවනේ නේ ඕනම මිනිස්සුකට සර් කෙනෙක් කියලා කියන්නේ මේ ගුරුවරයෙකුට විතර නෙමෙයිනේ එමෙ කියන්නේ නමුත් ගුරුවරයෙකුට කියන සර් එකයි මෙහෙම කියන සර් එකයි වෙනස් ඒකේ අර්ථ ගොඩක් නේ අපි දැන් ෆාමසියේ අපිට බෙහෙත් දෙන මිනිස්සයා සර් කියලා කියන සර් මැඩම් කියලා කියන මිස් කියලා කියන. ඒ මිනිස්සයා පාරෙන් දැක්ක අපිට සර් කියන්නේ. ඒ වගේ තමයි කස්ටමර්ට කියනවා. කස්ටමර් කයයි. දැන් මේ වගේ අපේ ලියුමක් ලියනකොට මේක ඇවිල්ලා පෞද්ගලික එකක් නේ වෙඩි අයියා මල්ලි තාත්තා අම්මා එහෙම අපිට එහෙම කියන්න බෑනේ. ඒක නිසා අපි පිරිමි මිනිස්සෙක් ඉන්නවා නම් මැනේජර් හරි අපි විශ්වාස කරන විදිහට එහෙම ඉන්නවා නම් ඩියර් සර් කියලා දාන්න. හරි. ඔන්න අපි දාන්න ඕනේ ඒ වගේම ටොපික් එකක්. නිකන් දැනට මතක තියාගන්න. පොඩි ටොපික් එකකුත් දාන්න. දැන් මෙතන ටොපික් එක මොකද? ඒක අපි හදා ගන්න ඕනේ. ඇඩ්‍රස් හදා ගන්න ඕන. ඒක අපේ හැකියාව. ඒක දිහා බලලා අපි නිර්මාණය කර ගන්න ඕනේ. ඉතින් ඩියුන් දෙක තුනක් බලලා ගියාම ඔළුවට එන්න පටන් ගන්න. දැන් අපිට කියලා නැහැනේ ස්පොන්සර් කෙනෙක් කවුද ස්පොන්සර් කියලා නැහැනේ. දැන් මෙයා මෙතෙන් තෝරාගෙන තියෙන අබාන්ස් එක. රයිට් මැනේජින් ඩිරෙක්ටර් අබාන්ස්. ඒක තමයි තෝරන් තියෙන්නේ සිංගර් එක හරි අබාන්ස් එක හරි නේ අපි මොකක් හරි ගන්නවලු තිලක වර්ධනික හරි. හරි මොනවා හරි
අපි තෝරලා ඉතින් ඒක අපි හිතා ගන්න ඕනේ වලට. ඒක දෙන්නේ නැහැ. ඒක අපි හිතා ගන්න ඕන. දැන් මෙතෙන්දි කියන්නේ ස්පොන්සර්ෂිප් එකකට ලියුමක් ලියන්න කියලා කියන්නේ. එතකොට ඒක ඒක අපි දැනගන්න ඕන ඇඩ්‍රස් එක හදා ගන්න, සැලුටේෂන් එක හදා ගන්න, ඊට පස්සේ ටොපික් එක හදා ගන්න මොකද හෙල්ත් කැම්ප් ෆෝ සීනියර් සිටිසන්. අන හෙල්ත් කැම්ප් එක පවත්වනවා අර කරන්නේ කාටද කියලා තිබ්බේ නැන්නේ. කරන්නේ කාටද කියලා තිබ්බෙත් නැති නිසා කරන පුජ්‍යලොත් අපි ලියනවා හෙල්ත් කැම්ප් ෆෝ සීනියර් සිටිසන්ස් ලා. ඒ කියන්නේ වයසක කට්ටිය වෙනුවෙන්. වයසක උදවිය වෙනුවෙන් කියලා නෙමෙයි කියන්නේ. සීනියර් සිටිසන්ස් ලා වෙනුවෙන් තමයි හෙල්ප් කැම්ප් එක පවත්වන්නේ. රයිට්. කාටද මේක පොඩ්ඩක් කියවන්න පුළුවන්? අපි අවස්ථාව දෙමු. හරි කමන්න. මම කියවන්නම්. බලන්න. The prepared guides of our school ඔන්න බලන්න පටන් ගන්න විදිය. Has decided to organize a help camp. කියන්නේ මෙන්න මෙතනින්ම තමයි මේවා මෙතනින් මේ වගේම පටන් ගන්න පුළුවන් අපිට. මේක වචන ගොඩක් අද ඉගෙන ගන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන වචන ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ලියන රටාව දැන් ইনফෝමල් ලෙටර් එකක් ලියන්නේ මෙච්චර අමාරු නෑ. අපිට ඕන විදිහට ලියන්න පුළුවන්. මොකද ඒක බලන්නේ අපේ හිතවත. හැබැයි මේ මේ ලියුම බලන්නේ අපේ හිතවතෙක් නෙවෙයි. අපිට අමුත්තෙක් බලන්නේ. කවුරු හරි ආයතනක ප්‍රධානියෙක් බලන්නේ. එතකොට මේ අපේ අපස්බන්ස මනස්ගත මේ මේ අපේ මේ වැඩ කරන්න නැති දේවල් ඊව වැඩක් නැහැ එයාට. එයා ලියුම ගත්තයි කොයාගේ කවුරු හරි සෙක්‍රටරි කෙනෙක් හරි අදාළ බලධාරියට අදාළව මේ නියෝජිතයෙක් ඉන්න කෙනෙක් තමයි ඒව බලන්නේ. හරි. මහා පතහැලිලි දිනන නම් මේ විසිකල දානවා වෙලාවක් නැහැ. ඒ නිසා මේකේ තියෙන විධිමත් ස්වභාවයක් තියෙනවා. දැන් මෙතන දීලා නැහැ. අතරම අපිට කාටද මේක කරන්නේ? අර මේ. ඒකට අපි මේ තියෙන මෙතන තියෙන අපිට include the following කියලා මේ. මෙන්න මේක සැලකිලිමත් වෙන්න ඕනේ. Select a good sponsor. එතකොට good sponsor කෙනෙක් හොයාගන්න ඕනේ. ඒක තමයි අභාංශකයා ගත්තේ. එතකොට ඒ knowledge එක අපිට තියෙන්න ඕනේ. Explain the value of your project. මේ project එක හරහා මොකක්ද කරන්නේ? Senior citizens ලට මේක පවත්වන්නේ වයසක කට්ටියට මේ doctors ලා ගෙනල්ලා ඒ help camp එක ගන්න දන්නවනේ ගම්වල තියෙන ඔය වගේ දේවල්. පන්සල් වල ආශ්‍රයෙන් කරන්නේ ලේ දන් දී මේ කඳුහුරු තියෙනවා. Pressure barrel වල කණ්ඩායම් බෙදා දෙනවා. ඒ වගේ වැඩසටහන් තියෙන්නේ. The value of your projects. State the people who would benefit by it. People ලා කවුද ඒක ඒකට අදාළ වෙන? Expenses in incur ගණන කීයක් යනවද මෙන්න මේ වගේ කතන්දර ඉතින් කියන්න එපැයි අදාළ මිනිස්සයට පිළිගන්න එපැයි එහෙම නැතු ඉතින් මේවට සහයෝග දෙන්නේ නැහැ මිනිස්සු රටේ මිනිස්සු දැන් අපි ආයතනෙදි ගිහලා මේව සහයෝග දෙන්නොත් මේ එළවනවා අප්පු වෙන්න එපා කියලා මේක ලියන්න පුළුවන් සහයෝග දෙනවද කියන එකනේ ප්‍රශ්න හරි ඒ වෙතින් වැඩි පඬිත කතා නැතුව අපි මේ වගේව ලියනවා දැන් මං ඇහුවොත් මෙහෙම ඇත්තටම දැන් අපි ලියුම් ලියනවද ළම? දැන් මේ මෙහෙම ලියුම් ලියනවද කියන්නකෝ. ඔයාට ඔයාට ගෙදරට එන්නේ මොන වගේ ලියුම්ද කියන්නකෝ. මොනවාද ගෙදරට එන්නේ ලියුම් මොනවද කියන්නවද? ශ්‍රී ලංකා ටෙලිකෝ. ඔය කට්ටිය ඔය බිල් එහෙම අරගෙන ගෙවන්න නැතුව මග ඇරලා සමාගම් වලට සාධාරණ කම් කළා සමාගම් ඕගොල්ලෝට සාධාරණ කම් කළා ගෙවන්න නැතුව කේන්ති අර තරහ අරගෙන නයි වෛරෙන් ඉන්න ඩයලොග් මොනිටර් SLT වගේ දේවල් වලින් එනවා උදේ පාන්දරලුම රාජකාරි මට ඩීඑස් ගෙලෙනවා තමනවා දෙන්නේ ඉන්ෂුරස් එනවා තමනවා දෙන්නේ ක්‍රෙඩිට් කාඩ් ඔව් ක්‍රෙඩිට් කාඩ් බිල් එනවා තමනවා දෙන්නේ වගේ දේවල් අපි දන්නවා අර නිකන් තියාබන්දිච්ච දැන් හොඳට රාජකාරිය මට මෙලිවමක් කරනවා අපි දන්න හොඳට පැක් කරලා දෙනවා මොකද්ද ලෝන් එකේ බැංක්ස් වලින් ඇවිල්ලා තියෙන්නේ රතු නිවේදනය තමයි එන්නේ එහෙම නැතුව මේ අපිට ආරංචි උපාරංචි එන්නේ නැහැ ඔව් ලෝන් වලින් ලෝන් ලියන්නේ LONG නෙමෙයි අ කමන්නේ ලෝන් වලින් එනවා
ඊට පස්සේ මොනාද ඔය වගේ දේවල් එන්නේ ගොඩක් දේවල් එනවනේ මොනාද එන්නේ කිසිම ඔයාට කිසිම මිනිහෙක් රාජකාරි ලියුමක් එවන්නේ නැහැ අරබ තමයි එවන්නේ ඒවත් ඉන්නේ හොඳයි ඒවත් රාජකාරි මට්ටමින් තමයි හැබැයි හිතවත් මිනිස්සු නෙවෙයි මේක කිසිම හිතවත්කමක් නැහැ ඒකයි තියෙන්නේ හරි දැන් මෙහෙම වෝ හිතවත් මිනිසුන්ගේ ලියුම් එනවද එහෙම හිතවත් මිනිසුන්ගේ ලියුම් ඇවිල්ලා තියෙනවද ඔයගොල්ලන්ට මෙතන ඉන්න සෙට් එක නම් එන්නේ නැති අපි පොඩිම කාලේ ලියුම් ලිව්වා නැත්තම් මෑත කාලේ කවුරුත් ලියුම් ලියන්නේ නැහැ නේ කිසි කෙනෙක් ලියුම් ලියන්නේ නැහැ අපි වොයිස් මැසේජස් දානවා ඊට පස්සේ දැන් දැන් තියෙන දේ තමයි ඊමේල් එකක් දාන දැන් දැන් රාජකාරී මට්ටමෙන් අපි කරන් තියෙන උපරිම දේ තමයි ඊමේල් එකක් දාන එක ඒක යනවා දිගට ඊමේල් එක හැමෝට මෙවනවා ඊමේල් එක පොදු දෙයක් ඊමේල් එකක් දාන්න පුළුවන් ඊමේල් එක තමයි දැන් යන්නේ ඉස්සරහට ඉස්සරහට ඔය ලියුම් කතන්දර නැහැ හරි ලේසියි ඔව් ලෙටර් එන්නේ ඊමේල් ස්කයිප් චැට් Facebook තමයි ඒක හරි දැන් දැන් තියෙන ඒවා දැන් මැසේජ් කරන දැන් ඉස්සර බලන්නකො ඉස්සර Telegram කියලා එකක් තිබ්බනේ ඇත්තට මගේ ජීවිතේත් මම දැකලා නැහැ චුට්ටිම කාලේ මට නිකන් මතකයි පොඩ්ඩ අපි හිතමු මරතන් කඩවල ඉන්නේ මාමා ආච්චි මැරුණා ආච්චි ඉන්නේ මාතර ආච්චි නැති වෙනවා ආච්චි ගත ඉතින් ආච්චි ආච්චි නැති වෙනවා රයිට් හැමෝගෙම ජීවිතේ ආච්චි කීප සැරයක් නැති වෙලා තියෙන නිසා මං ගත්ත එක ගන්න නැති නිසා මට ආච්චි අම්මා කෙනෙක් නැති වෙනවා මාමා ඉන්නේ මරදන් කඩවල ෆෝන් මුකුත් නැහැ මොකද අපි කරන්නේ ළගම කන්තෝරුවට යනවා කන්තෝරුවේ පිහිට ආදරේ කන්තෝරුවේ මිස් යනවාද බස් එක ගෙනගෙන මරදන් කඩවල නෑ කන්තෝරුවෙන් ඒ අසල අපි ඉතින් ඇඩ්‍රස් එක හරිය තියෙනවනේ ඉතින් මාමා ඉන්න ප්‍රදේශයේ එතනට කන්තෝරුව හරහා කතා කරනවා කතා කරලා වචන කීපින් දෙනවා ආච්චි අන්තරා වුණා නෑ ආච්චි නෙමෙයි කියන්නේ මම අන්තරා වුණා මාමේ ඉක්මනින් පැමිණි එතකොට ඒ කන්තෝරුවෙන් තමයි ගෙදරට යන්නේ ඒක තමයි Telegram එක ඒක තමයි වේගවත්ම සංවේදන තාක්ෂණය ඉස්සර තිබුණේ හරි සාමාන්‍ය මෑත යුගයේ ඒකත් ඇති වුණා ඉතින් අවශ්‍ය නැහැ මං කියන්නේ ඒව තියෙන්න ඕනේ කියලා නෙමෙයි ඉතින් මොකද තියෙන Telegram මොකද කරන්නේ දැන් දැන් ලියුම් අරන් යන්න අවශ්‍යතාවයකුත් නැහැ නේ ඊමේල් එකක් දාන්න පුළුවන් ෆැක්ස් එකක් දාන්න පුළුවන් ලෝකෙ වෙනස්සලා ගැටලුවක් නැහැ ඒ වගේ වැඩි පිළිලුකුත් තිබ්බා දැන් ඒවා අවශ්‍ය නැහැ ඒක ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය නැහැ දැන් හැම තැනකින් මෙහෙම දැන් ওই බැංකුවලුනුත් දැන් ලියුම් එවන්නේ අපිට කතා කරනවානේ කතා කරනවා සමුදි මේ සමුදි මහත්මීට කතා කරන්නේ මාරික කීයක් ඇරියස් වෙලා තියෙනවද ඔබතුමීට දැන් අසාන chance එකක් අපි දෙනවා කියලා කියනවා ඒ වගේ වාතාවරණයක් දැන් තියෙනවා මට හිතනවා ඉස්සරහට මේ ඔක්කොම ඇත්තටම ඊමේල්ස් එකේ දැන් තාමත් අර structure එකේ syllabus වල තියෙන නිසා තමයි මේ වගේ ලියුම් රටාවක් ලියන්නේ නිතම් මේව ලියන හරිම අඩුයි මේ වගේ රාජකාරි මට්ටමින් ওই ඔෆිස් වල ඇතුලේ සමහර වෙලාවට යනවා ඒත් ගොඩක් යන්නේ ඊමේල්ස් තමයි. ලියුම් නම් යන්නේම නැත්තන. right. නමුත් කමන්නේ. කොහොම වුණත් අපිට මේක ස්ට්‍රක්චර් එක අපි ඔලුවට දා ගන්න ඕන. කොහොමද මේක වෙන්නේ කියන්නේ. මේකේ ආරම්භයට ගන්න දේවල් ටිකක් තියෙනවා. ඊට පස්සේ අවසන් කරන්නේ කොහොමද? මැද ලියන්නේ කොහොමද? ලෙටර් එකක් හදන්නේ කොහොමද කියලා මේකේ විදිහක් තියෙනවා අපිට ඕන විදිහට වචන දාන්න බෑ දැන් මට ඕන විදිහට වචන සෙට් එකක් මේකට දෙන්න බෑ ඉතින් අපි දැනගන්න ඕන මේකට එන වචන සෙට් එක ඒක මම දීලා තියෙන පැහැදිලිව මොකද විශ්වවිද්‍යාල ඩිපාර්ට්මන්ට් එකෙන් මා සමගාමීව ගත්ත දේවල් තමයි දැන් මම දෙන්නේ ඒ පුද්ගලයා ඒ එතන හදන ඒවා ඒ ටිකම තමයි ඉතින් මේ බලන්න හෙල්ත් කැම්ප් ෆෝ සීනියර් සිටිසන් කියලා අපි ගන්න. හරි.
the prepared guides of our school has decided to organize දැන් අර tenses ඔන්න පොඩ්ඩක් මතක තියෙන්න ඕන දැන් tenses knowledge එක නැතුව බෑ මොකද has organized කියලා කියන්නේ මොකද tense එක ආ has organized කියන tense එක මොකද්ද දැන් කතා කරන්න मगर है सो गए चिकन ओ प्रसन्न परपेट प्रसन्न परपेट हमें है सो गए चिकन क्या मित्र क्या ने मित्र है डिसाइडेड थी ना नहीं आये सो गए चिकन दान ना पुलो इधर तीन वर्ब बेकाने School has decided to organize. Has decided to organize. මේ වගේ පොඩි දෙයක් ගන්න මේ has organized, has decided. තීරණය කළා තියෙනවා. Decide කියන්නේ තීරණය කරනවනේ. Present perfect එක. එතකොට අපේ ස්කූලේ මේ prepared ශිෂ්‍යනායක කට්ටිය ඒ කට්ටිය තීරණය කළා තියෙනවා, organize කළා තියෙනවා help camp එක. Decided to organize. Organize කරන්න තීරණය කළා තියෙනවා help camp. For the senior citizens of the area, senior citizens of the area, senior citizens of the area during the weekend of 21st to 22 in November. Weekend. විසියක 22 නොවැම්බර් මාසේ 22 21 වීකෙන්ඩ් එකේදී තමයි කරන්න සූදානම් තියෙන්නේ මේක තමයි ආරම්භක විදිය ඒ කියන්නේ මොකක්ද මේකේ අරමුණ මොකක්ද කියන එක පැහැදිලි කරනවා මුලින් ආ සීනියර් සිටිසන්ස් ඔෆ් ද ඒරියා ඩියුරින් ද වීකෙන්ඩ් 21 21st 22 right in November the past students Who are doctors? ये मुकादमे में वाक्य में नहीं निकलने मटे। मुकादला में क्या ने? The past students who are doctors. मुकादे क्या ने? Have agreed to conduct this camp free of charge. मुकादे free of charge क्या ने? Then we make a printout. Gatta hai. Nominee. Gatta hai. Itna ma liya kan na ta mere bachcha ne mene mene ma liya na bala kan. Mukhde mere paadang kala na itna ma ta liya na. Rajakaliyon dekho tu na kal liya na na. Thani ma. Mere tiyan lete gahari gan na na. Doctors le vela inna adi shishyo very good. Unda dahasa. The past student who are doctors. Doctors le. The past students who are doctor doctors level have agreed balanne e pasale balanne kochchara honda tiyadde kiyala ne pasalak kiyanne etoda e pasale igena gatta vaidyavaru e pasale pawattana campaign ekata ekena health camp ekata nominee sahayoga denawa free of charge have agreed make person perfect eka conduct this camp free of charge balan apita ehema hitanna puluwan nan e awasthawa ne dan mehema apita denna ne adishish me me doctors la mehema sahayoga denawa kiyala e wage kathandara denna apita one ekak metara ganna puluwan dan e gulu nominee doctors la enama e unata meka mehema pawaththanna ba ne Doctors la no mila avanta. Ita pas dino in order to make this event success. success kyan saarthak karaganna one. In order to kyan adalawa. In order to. Onna mekata adala godak dewal apita igena ganna thiyena putu. Nikan oy liwumal liyagena kota yanne ba. Eka hondata matak thiyaganna. सर मेकर मैं प्रेजेंट परफेक्ट है सर
මොකක්ද ප්‍රසන්ට් පර්ෆෙක්ට් මේ හැව් ඇග්‍රීඩ් ඔව් ඔයද ඩොක්ටර් හැව් ඇග්‍රීඩ් සර් ඒකත් ප්‍රසන්ට් ද ඒ කියන්නේ මෙහෙම මේක ප්‍රසන්ට් සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් එකද ස්ටුඩන්ට් අද පාස් ද ස්ටුඩන්ට් හු ආ ඩොක්ටර්ස් කියන්නේ ඩොක්ටර්ස්ලා වෙලා ඉන්න ඩොක්ටර්ස්ලා ඩොක්ටර්ස්ලා ඉන්න මේ ආදි ස්ටුඩන්ට්ස්ලා ඉන්න වෙලා ඉන්න ආදි ශිෂ්‍යෝ හැමෝම මෝර්නින් ජොයින් වෙන්න හෙට උදේ තියෙනවා මම ඒක චාන්ස් එකක් දෙන්න තියෙන මෝර්නින් ජොයින් වෙන්න හතරම ආනක හැමදාම කියන්න බෑ ලින්ක් එක දානවා එන්න මොකද ගොඩක් හොඳයිනේ පේපර් සාකච්ඡා වෙනවනේ right සර් මේ උදේ මේ සතිය දවසුළු දේ ඉන්න අමාරුයි සර් වැඩට යනවා පහන්දරම ඒකට අවුලන්ද එන්න බැරි යනවා මේක අපි සම්පූර්ණ කරමු එන්න පුළුවන් අය සහභාගී වෙන්න නැති අය ගැටලුවක් නැහැ ගැටලුවක් කරගන්න එපා ඒක අසාධාරණයක් වෙන්නේ නැහැ කාටවත් ඒක නිසා ඒකට සහභාගී වෙන්න පුළුවන් අය එන්න ඉතින් ඒක මම chance එකක් දීලා තියෙනවා පුළුවන් දවසට එන්න නැත්නම් හැබැයි මේ පන්තියට එන්න ඕන ඔයගොල්ලෝගේ දිනේ නෙමෙයි මේ දවස් දෙක එන්න ඕන ඉතින් අපි කතා කරන උවමනා දේවල් ඔක්කොම අඩුවක් කරන්න අර වඩා හොඳයි සහභාගී වෙන්න පුළුවන් නම් මොකද පේපර් සාකච්ඡා කරන්න එතන වෙන ප්‍රශ්නයක් තියෙනවා නැත්නම් හරි සරි ඉරිදා උදේකට නම් පුළුවන් සර් ඔව් පුළුවන් දාසර ජොයින් වෙන්න ඉතින්යි ඔව් සර් ඉන්න ඕඩෝට කියන අදාළව ඒකට අදාළව දැන් කියන ඉන් අපි කියන්නේ ඉන් ඕඩර් ඕඩර්ස් ඉන් ඕඩර්ස් කියන්නේ ඊට පස්සේ එකෝ ඕඩින් ටු අදාළව ඕඩින් ටු බුද්ධිසම් බුද්ධාගමට 90 according according to කියන්නේ 90 in accordance කියන්නේ 90 in order to කියන්නේ ඊට සමගාමීව ඊට ඊට එකගව ඒ වගේ in order to ඊට පස්සේ owing to කියන්නේ ඒකනේ ඊට අදාළව මේ මේකේ ගොඩක් තියෙන මම දීලා තියෙන ලොකු ලිස්ට් එක ඒක දැම්ම යන්නේ මම චුට්ටේ චුට්ටේ මේට යන්නේ මේ මම පටන් ගන්න විදිය හොඳයි කියන මට විශ්වාසය හැමෝම තේරෙන විදිහ නැත්නම් මේක හරි අවුල් මේ ලිව්වල් ලිව්න් කිව්වහම බයයි මිනිස්සු ළමයි බයයි in order to owing to in accordance according to මේ වගේ පුංචි දෙයක් ගන්න in order to කියන්නේ ඊට අදාළව හරි බලන්න දැන් in order to make this event success මේ ඉවෙන්ට් එක මේ සාර්ථක කර ගැනීම අදාළව සාර්ථක කර ගැනීම සම්බන්ධයෙන් ඊට අදාළව we have made arrangement api hadala tiyenawa bodu arrangement ekak kiyana arrange karanawa kiyanne verb ekane arrange kiyanne verb ek me balanna arrange kiyanne verb ek mant ekak damma gaman mokada wenna etenta the advance advancement manage management the hima hadanone environment arrange arrangement විමර්ශනශීලීත්වයෙන් බලනවට specs specs මේකෙන් හදන්නේ specs right ඒ කියන්නේ මේක මේ කියන්නේ විමර්ශනශීලීත්වයෙන් බලනවා right විමර්ශනශීලීත්වයෙන් බලනවා ඕක හදනවා specter right specter ඉස්පෙක්ට කියලා කියන්නේ විමර්ශනය කරන බලන පුද්ගලයනේ ළමයි. ඉස්පෙක්ට කියන්නේ දන්නවනේ ඉස්පෙක්ට කවුද කියන්නේ?
කියන්නේ look into කියලා මේක meaning එක ගත්තා look into කියලා කියන්නේ ඒව ටිකක් යනකොට ටිකක් ඒක අමාරු නෑ ඉතින් look into කියන්නේ මහත් පරීක්ෂාවෙන් බලනවා spect spect කියන්නේ කියන්නේ මහත් පරීක්ෂාවේ විමර්ශන ශීලීත්වයෙන් බලනවා කියන අදහස right ඒක තමයි spect කියලා කියන්නේ අර්ථය ඊට පස්සේ spect හදනවා inspectors inspector oh inspectors කියලා කියන නරඹන කියන්නේ මහත් වුමනාවේ නරඹන මිනිස්සුන්ට අපි කියන inspectors ලා කියලා right ඒ හැදෙන විදිය බලන්න හොඳයි දැන් spectacles කියලා කියන්නේ මෙතන noun එක උපත් යුවල and lenses specs දෙනවා දානෝනේ ඒකේ ඊට පස්සේ lenses තියෙනවනේ lens එකනේ අපි දෙන්නෝනේ මිනිස්සුන්ට ඇහි අනුව ඒ වයසක මිනිස්සු මේ ඇහැ පරික්ෂා කරලා ඊට අනුව lens එක දෙන එකනේ කරන්නේ හරි අර මොකද frame එක අරගෙන එනම frame ගෝණි ගණන් ගෙනල්ලා lens එක එතන දාලා සම්බන්ධ කරලා දෙනවා හරි ඔය වගේ දේවල් ඕන තරම් තියෙනවා සමාජයේ ගොඩක් පන්සල් වල කරන්නේ නේ with spectacles and lenses then we have also decided to da api decide karala thiyenama to give them a voucher to purchase their medicine ara purchase kene miladi ganna ne lama irpase voucher ne voucher ekak denama ne ekena api decide karala thiyenama voucher ekak denna e gollonta balannako api hitala thiyena ekai metana ara උත්තරේ දීලා දෙන බලන්න අපි ඒවගේ හිතන්න ඕන ක්‍රියේටිව් දැන් ප්‍රශ්නේ මෙහෙම නැහැ නේ අතනම ප්‍රශ්නේ දීලා තියෙන ලෝවුචර් එකක් දෙනවයි කියලා ලියන්න එහෙම නැහැ අපි දැන් එතකොට හිතන්න ඕන කිහි අපි පොඩ්ඩක් ලියුම් ටිකක් දෙන එක ලියන්න ඕන එතකොට අපිට ඔළුවට එනවා අර මෙලිවුණා හරි නේද කියලා වගේ ඒකනේ අපි මෙහෙම සාකච්ඡා කරන්නේ we have also decided to අපි තීරණය කළා තියෙන මේ වගේ පුංචි වාක්‍ය ටිකක් හොයන්න පුළුවන් වෙන්න ඕන නැත්තම් කොහොමද ලියන්නේ මේව ලියලා ලියුමක් දෙකක් ලියා ගන්න පුළුවන් වෙන ඕනේ ස්පීඩ් එකේ we have also decided to give them a voucher to purchase their medicine medicine කියලා කියන්නේ ඖෂධ ගන්න right the estimate cost එක ගණන් බලලා තියෙනෝනේ cost එක දැන් doctors ලා nominee කරාට විශාල වේදමක් යනවනේ ඉතින් මොකද නොමිලි ගන්නේ අපි එයාලට නොමිලි වුණාට මේව නොමිලි වෙන්නේ නැහනේ right this estimate cost for this hall program hall pool නෙවෙයි සමහර pool කියලා කියන මේකට cost for this hall program amounts 2 lakhs ne actually guy we would be much obliged මෙන්න මේක හරි වැදගත් මෙන්න මේව තමයි කියන්නේ මෙන්න මේක දැන් මේ ආරම්භය වුණත් එහෙමයි මේව අපිට ඕන විදිහට ලියන්න බෑ මේ වගේ අවස්ථාවකදී මෙන්න මේ වගේ ප්‍රකාශ දානවා දැන් මේ ප්‍රකාශ තමයි ඊළඟට බලන්නේ හොඳේ දැන් ඔයාලට තේරෙනවා ලිවිමක් ලියනකොට අර ෆවුන්ඩේෂන් එකක් මම දුන්නේ හිමීට අධ්‍යනය කරගන්න මේක ලියන විදිහ we would be much obliged to you අපි ගොඩාක් කෘතඥ වෙනවා ගොඩාක් කාරුණික වෙලා බලාපොරොත්තු වෙනවා if you could sponsor this worthy cause which will be benefited by the senior citizens of our area ගොඩක් වාසිදායක වෙන කියන්නේ senior citizens අපේ ප්‍රදේශයේ වයසක මිනිස්සුන්ට ගොඩක් වටිනා කියන දෙයක් බවට පත් වෙන මේ වටිනා අවස්ථාවට සහ ඔක දෙනවා නම් අපි බොඩාක්ම කෘතඥ වෙනවා ඔබතුමා. Who has been in their retired life. ඒ කියන්නේ මෙතන වාක්‍ය දෙකකට සම්බන්ධ කරනවා benefited by the senior citizens of our area who are spending their retired life. ඒගොල්ලෝ රිටයර්මන්ට් එකෙන් ඉන්නේ. ඒගොල්ලෝ රිටයර් වෙලා ඉන්නේ. ඒ රිටයර් වෙලා ප්‍රදේශයේ ඉන්න ඒ citizens ලා. වැඩ කළා කාලයක් අවුරුදු ගානක් වුණා. ඒක තමයි much obliged කියලා කියන්නේ. ඉන්න දැන් ඕටි ඔක්කොම අතෙන්ට යනවා ලිස්ට් එකට යනවා. මහත් කෘතඥතාවයට පත් වෙනවා. එතකොට ඒක ප්‍රකාශය we would be much obliged to you if you could sponsor this worthy cause. කියලා අපි කියනවා.
දැන් මෙතෙන්දි පොඩි අවුලක් වෙනවා ඔයාට මෙන්න මේ සම්බන්ධ වාචීව සම්බන්ධ වාචී මම කීපයක් කරා මම ආයි කරන්න බලාපොරොත්තු වෙනවා මේකනේ දැන් who are spending දැන් මෙතනත් යත්තනේ who are doctors we students who are doctors past student ආදි ශිෂ්‍ය වෛද්‍යවරු නිකන් වෛද්‍යවරු නෙමෙයි පාසලේ ආදි ශිෂ්‍ය වෛද්‍යවරු දැන් කියනෝනේ ආදි ආනන්දිය ආදි රෝයල් අපි රෝයල් එකේ එහෙම කියනෝනේ ගැම්මට ස්කූලේ නම තියෙනෝනේ ස්කූලේ ගන්නට තාම මේ හරි කැමතිනේ අපි ස්කූලේ කියන්නේ එහෙමනේ තියෙන්නේ නේද අන්න ඒ වගේ කොටසක් තෝරලා අරගෙන තමයි මේක දැන් පවත් senior citizens of our area who are spending their retire life again retirement taking in the vishrama suven jeevathana ape area eke mahalu janathawage subasiddhiye sandaha me mahagu avasthawata sponsor karanta puluwan nam api godak kruthahatna wenawa right dan samane liyumak liwwahama lamai api ganne thanks kiyana ne thanks ane ema danno neda දැන් thanks කියලා නිකන් අවශ්‍ය thanks love එහෙම එක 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 දාන්න මෙතෙන්දි එහෙම බෑ thank you වෙන්න ඕන අනිවාර්යයෙන්ම ඒක නීතියක් බැරි වෙලාවත් thanks දාලා තිබ්බොත් එයාගේ ලකුණු කැපෙනවා මොකද එතකොට යාර conclusion එකෙන් පස්සේ එයාගේ අර closing එක يعني close කරලා තියෙන විදිය වැරදි අපි දැන් බලමු ලියුමක කොටස් කොහොමද එන්නේ කියලා right thank you it was yours faithfully මේ වගේ එකක් පාඩම් කරගෙන යන්න ඕන ලියුමේ අවසානට ලියන්න දන්නේ ඔක්කොම ලිව්වා yours faithfully කියලා ඔළුවේ නෑ yours faithfully විසෝපගේ විශ්වාසදායකගත secretary සමහර අයට secretary ලියා ගන්න බැලි විභාගෙ මාර කේස් එකක් වෙන්නේ සමහරලාට ලියලා තිබුණොත් හොනේ දැන් මේ ප්‍රශ්නේ මේක නැහැ නේ බලන්නකො ප්‍රශ්නේ එහෙම එකක් නැහැ the write a letter of request for the sponsorship for school help දැන් එතකොට ඔක්කොම නැහැ මෙහෙමයි ඉන්න මම ඒකට එන්න සාමාන්‍යයෙන් මේ මෙතනින් තමයි සාමාන්‍යයෙන් අපේ රාජකාරියුමත් දාන්නේ මේ මේ හරියින් මේ වෙබ්සයිට් එකේ නෙවෙයි සාමාන්‍යයෙන් මෙතනින් තමයි දාන්නේ ඔය කලින්ම තිබුණ બ્લોක් එක දැන් වෙනස් වෙලානේ තියෙන්නේ කලින්ම තිබුණේ මෙහෙම ඇඩ්‍රස් එක දාන්න මතකද මෙතන යවන්න මෙතන ලබන්න මේ අතරතුර ඩේට් එක ඉස්සරම ගත්ත එහෙමනේ දැන් ඒ වෙනස් වෙලා මේ පැත්තටම ගන්න කලින්ම වෙබ්සයිට් එකට ගන්න right දැන් ඔයා ඉන්න විදිහේ වෙබ්සයිට් එකට ඊට උන බලන්න මේක විදිහක් තියෙනෝනේ ලියන විදිහක් දැන් ඔයාට ඔළුවට ගියා අපි මේ පාඩමේ ඉගෙන ගන්න අපිට ඕන ඕන දේවල් ලියන්න බෑ ඒක ඔයා ඉගෙන ගත්තනේ එච්චරයි මට ඕන දැන් ඔයා print out ගත්ත ටියුට් එකට මම යනවා මම හිතනවා print out එක අරගෙන ඇති කියලා හැමෝම මොකුත් මං කියන්න යන්නේ මොකද දවාලේනේ දැන් මේ අපහසුතා ඉන්න සමහර අය නිරෝධානය කරලා ඉන්නවා ඉතින් ඒ වගේ ගැටලුත් තියෙනවා ඒක නිසා දැන් සාමාන්‍යයෙන් ලෙටර් එකක් ලියනකොට වර්ග තියෙනවනේ ෆෝමල් ලෙටර් එකක් ලියනකොට ලෙටර්ස් වර්ග තියෙනවා අපි බලමු මොනවද ලෙටර්ස් වර්ග කියලා මේ බලන්න ඕන අපිට මේ වගේ ලෙටර්ස් එන්න පුළුවන් හැබැයි පොඩි මෙතන තියෙන සම්පූර්ණ ලෙටර්ස් නෙවෙයි ළමයි සාමාන්‍ය පොඩි ලෙටර් එකක් දැන් ඔය වගේ රික්වෙස්ට් එකක් වෙලා ඉල්ලන්න දැන් උදව්වක් වගේ දෙන්න ඊට පස්සේ මම දැන් කක් දාලා තියෙනවා ඔබේ ප්‍රදේශයේ පාර අප්සට් ගන්න දෙයක් නැහැ යන්නේ නැමක් නැ මේ පාර අවුල් වෙලා අපි නගර සභාවට ගිහින් පාර හදලා දෙන්න කියලා අපි ඩියුමක් ලියන්න ඕන ගම් මැසේජ් එක එනේ මේ වගේ අවස්ථාවෙන් අපිට අවශ්‍ය කරන පොතක් ගන්න මම ලොකු සංකේත දේවල් දෙන්නේ නැහැ
මේ බලන්න letter of thank you ස්තුතිවන්ත කරලා ලිපියක් ලියන්න රාජකාරී letter of excuse සමාවයි නේම letter of request එකනේ මම ලිව්වේ letter of assumptions of duties කියන්නේ අර වැඩ බාර ගැනීම වගේ අර සම්බන්ධයෙන් නිකන් agreements වගේ ආයතන වල භාවිතා වෙන එක letter of resignations දැන් ඒ කියන්නේ resign වෙනවනේ ළමයි resign වෙනවා කියන්නේ මොකද්ද ඉල්ලාස් වෙනවා අනේ ඉල්ලාස් වෙනවට නම් ගොඩක් ආයතන වල ලියුමක් ලියන්න වෙනවා පැහැදිලිව විශේෂයෙන්ම රාජ්‍ය ආයතන වල private වලත් එහෙමයි වෙනසක් නැහැ රාජකාරී මට්ටමේ ලියුමක් ලියන්න ඕන. එහෙම නිකන් ඕන ඕන වෙලාවට ජොබ් වලට යන්න එන්නේ නැහැ බෑ. විද්‍යාවක් තියෙනවා අපි මේ ජොබ් එකකින් ඉවත් වෙනවා. හේතු කාරණා දාලා. ඒක රිසයින් එකක් නේ. ලෙටර් ඔෆ් රිසයින්. එහෙම ආයතන වශයෙන් පිළිගැනීමක් තියෙනවා වැඩ පිළිවෙලක්. රයිට්. ඊට පස්සේ ලෙටර් ඔෆ් කම්ප්ලේන්ට් නැත්නම් යා ඕන ඕන කට එලියට දාන්න පුළුවන්. එහෙම බෑ. ලෙටර් ඔෆ් කම්ප්ලේන්ට් දාන ඕනේ අපි. අපිට අපි AC එකක් ගත්ත ඔයාලගේ මේක වැඩ කරන්නේ නැහැ. අපි කම්ප්ලේන් එකක් කරනවා ඕගොල්ලෝන්ගේ දායකත්වය වැඩක් නැහැ. අසාර්ථකයි. අපි අවශ්‍යතාවය ඉටුන්නේ නැහැ. අපි කම්ප්ලේන් එකක් කරනවා ආයෙත්. It was a letter of congratulating. අපි සුබ පතන්න පුළුවන්. Letter of inquiry විමසනවා. Letter of sympathy sympathy කියන්නේ කනගාටුව ප්‍රකාශ කරනවා කියන එක. letter of applicate here applicate here කියන්නේ මොන හරි apply කරන එක letter of rejection ප්‍රතික්ෂේප කරනවා මේ වගේ අපිට letters ලියන්න පුළුවන් හොඳට මතක තියාගන්න letter එකක් මෙහෙම දැම්මට පස්සේ අපිට ඕන ඕන විදියට ලියන්න බෑ එක්කෝ අපි කෙනෙකුට ස්තුතිවන්ත කරලා හරි ඉල්ලීමක් කරලා හරි මොනවා හරි ඒ වගේ දෙයකින් ළමයි ගන්න දැන් මෙතන ඉල්ලීමක් කරන්නේ තනිකරම ඇවිල්ලා තියන්නේ අපිට මේ බලන්නකෝ සාමාන්‍ය ලියුමක් ගත්තොත් මෙන්න මේව තියෙන ලියුමයි address of sender යවන්නාගේ address එක අවධානය යොමු කරන්න right ඒ කියන්නේ අපේ address එක මොකද්ද විතරම යවන්නා ඉන්නවනේ තිය ඔයානේ ඔයාගේ ඇඩ්‍රස් එක මොකක්ද? ඒක පොඩ්ඩක් සස්තන ලියන්න ඔයාගේ ඇඩ්‍රස් ලියන්න ඕන කියලා මේක නෑ. ඇඩ්‍රස් එක වා මේ පරීක්ෂණ කළ විභාග ලකුණු දෙන්නේ ඔයාගේ ඇඩ්‍රස් එක දාලා තියෙන්නේ මේ හරි වැරදි එකක් නේද දාලා තියෙන්නේ. එහෙම ප්‍රශ්නයක් නෑ. ඩේට් එක. හැබැයි තිත කමාව පවා වෙනස් වෙන්න බෑ රාජකාරී ලියුමක. right? ඒ පන්චුවේෂන්ස් හරියට එන්න ඕන. අපිට ඕන ඕන විදිහට මේ ඇඩ්‍රස් දාන්න බෑ. ඇඩ්‍රස් දාන විදිහක් තියෙනවා. address of sender date එක address of receiver receiver කියන්නේ කවුද ලබන්නාගේ මේ ලියාගත්තත් කමන්නේ යවන්නාගේ ලිපිනය ලබන්නාගේ ලිපිනය ඒ අතරමැදට තමයි date එක එන්නේ නිකන් නෙවෙයි කමාස් එහෙමත් එන්න ඕන address එක ලියනකොට ලියන රටාවක් තියෙනවා දැකීම නිකන් ඇඩ්‍රස් කියන්නේ ඇඩ්‍රස් ඔෆ් රිසීවර් සැලුටේෂන් එකක් කියන්නේ මොකද ළමයි අර ඩියර් සර් ඩියර් ආමන්ත්‍රණ ඔව් වෙරි ගුඩ් ආමන්ත්‍රණ කරන සැලුට් කරනවා කියලා කියන්නේ ආයි බයි කියනෝනේ අපි රයිට් සැලුට් ඊට පස්සේ ටයිටල් එකක් තියෙනවා ටයිටල් එකක් තියෙනවනේ මොනවා හරි කියන්නේ ටයිටල් කියන්නේ අපි මාතෘකාවක් කරනවා ඊට පස්සේ complimentary clause තියෙනවා අපි පටන් ගන්නකොට අවසානයේ අපි අවසන් කරන විදිහ ඒ වගේ දේවල් තියෙනවා දැන් මේ අතරතුරට තමයි මෙහෙම වැටෙන්නේ introduction එක අපි ලියන මාතෘකාවේ විස්තර කිරීම බොඩි එක conclusion මේක ඉතින් නිකම් මතක තියාගන්න අපි දැන් ගන්න අවස්ථා තුනකින් ඒ කියන්නේ අපි විස්තර කරන ඕනේ දැන් අතර නම් අපි විස්තර කරා මොකද්ද අන්න බලන්න මම ලියුමක් කිව්වේ මොකටද කියලා දැන් ඔයාලට තේරෙන්න මැති ලිම ඉගැන්වීම කොටද කියලා මේ බලන්නකෝ දැන් බලන්න ඇඩ්‍රස් එක ලියලා ක්‍රමාව දිහා බලන්නකෝ දැන් මේ ක්‍රමාවක් ඔයා හිතනවද නිකන් ආතල් එකකට දාපු එකක් කියලා හ
letters වලට short form දාන්න බෑ නේද? ඔව්. Very good. රාජකාරී වශයෙන් ලියනකොට දැන් සමහර තැන්වල එහෙම දාලක් තියෙනවා. රාජකාරී වශයෙන් ලියනකොට short form දාන්නත් බෑ. Formal short form දාන්නෙත් නෑ බොහෝ දුරට. මං කියුවේ නේද thank you කියලා කියන්න ඕන thanks කරන්න බෑ. ඉවගේ වැඩ පිළිලක් තියෙනවා. එතකොට දැන් ඔයා මේ අනේ ඕන්නේ නැහැ කියලා මේ කමාවෙකම ගැහැරියෝ. එතනත් ඔයාලට ලොකු අවාසියක් වෙන්න පුළුවන්. මොකද අර විධිමත් භාවය නැහැනේ. පිළිවෙල නැහැනේ. සම්මතයක් විදිහට පිළි අරගෙන තියනවා ලියුමක් කියන්නේ මෙහි විදියටයි කියලා. ඒක වට තියෙනවා. ඊට පස්සේ ඩේට් එක දාලා මෙන්න ඇඩ්‍රස් එක දානකොට මේ මේක රිසීවර් එක තරක් තමා වෙක. ඊට පස්සේ තමයි රාජකාරී ලියුමක මේ ටොපික් එකට අපි එක පොඩ්ඩක් අන්ඩර්ලයින් කරලා තියෙනවා පටන් ගන්න. තේරුණා නේද යන විදිහ සරලව. එතකොට අපිට තියෙන පොඩි වැඩක් ඔන්න දැන් බලන්න. දැන් තමයි චුට්ටක් අමාරු තැනකට එන්නේ. දැන් එතකොට අපි බලන්න ඕන letter වර්ගෙත් එක්ක මේ බලන්නකෝ match the ending sentences with the opening sentences by writing the number in the correct column and write the suitable formal letter type for each pair. එතකොට මෙතනින් letter එකේ type එක මොකද්ද? letter of complaint the letter of thanks the මොකක්ද අපිට ගන්න පුළුවන් වගේ අර්ථයකින් මෙතනින් ගන්නවා ඊට පස්සේ opening sentence එක පටන් ගැනීම මොකක්ද අපි දැන් opening sentence එක බලලා තමයි ගන්න letter වර්ගය මොකද්ද අවසානේ කොහොමද යන්නේ කියලා මෙන්න මේ ටික වාට හිතේ තියනවා නම් එකක් දෙකක් හරි ගොඩම තමයි පුතෝ ලියුමක් මයික පැහැදිලිව කරන්න තව සරල කළක් මම කියලා දෙන්න ලියුම ආරම්භ කරන විදිහක් තියෙනවනේ අපිට මං කියුවනේ අපිට ඕනෝන විදිහට බෑ කියලා මෙතෙන්දි කරන්නේ ලියුමක් ආරම්භ වෙන විදිහ බලමු අපි දැන් ඔයාගේ අතේ තියෙනවා නම් මේ ටියුට් එක අතේ තියෙනවා නම් හරි ලේසි right ට්‍යුට් එක අතේ තියෙනවා නම් ඔයාට පුළුවන් බලන්න මොකටද එන්නේ කියලා. පුළුවන් අය කියන්න බලන්න මට. ඕපනින් සෙන්ටර් එක මේක I would like to sincerely apologize for being unable to attend the interview for the post of receptionist in your company 8 May 2007. එතකොට මට මෙතන කියන්න letter type එක මොකක්ද ending sentence එක කොහම આવොත් කොහමද දැන් කරපුවා ඉන්නවා නම් එහෙම බලනවා ඉන්නවා නම් කියන්න මේ තියෙන්නේ මෙතන මේක තමයි ending එක එතකොට letter type එක අපිට ගන්න පුළුවන් මෙතනින් මොනතරින් සහයෝගයක් ගන්න පුළුවන් මොකක්ද කියලා වගේ සහයෝගයක් අපිට ගන්න පුළුවන් මෙතන letter type එක මොකක්ද කියලා පොඩි අභ්‍යාසයක් මේක ගොඩක් හොඳයි මොකක්ද letter of application ගත්තේ නැති ළමයි ඉන්නවද print out එක ගත්තේ නැති අය ඉන්නවද ගත්ත නැති අය බලන්න මෙතනින් ගැලපෙන්නේ මොකද්ද කියලා. නැත්නම් ෆෝන් එකකින් හරි අරගෙන බලන්න ඕනේ. මේක ළඟ තියෙනවා නම් ගොඩක් හොඳයි. ළඟ තියෙනවනේ වැඩි කොට. ඇප්ලිකේෂන්. මොකද්ද? ඇප්ලිකේෂන්ද? I would like to sincerely apologize. ජවංකව අපොලොජයිස් කරනවා කියන්නේ මොකද්ද
මේ වචනේ ගොඩාක් වැදගත් රාජකාරීලිපි. සමාව. මොකද්ද? සමාවයිතින. සමාවයිතින. I would like to sincerely apologize. කාරුණිකව අවංකව සමාව අයදිනවා. Apologize. Apologize කියන සමාව අයදිනු is a d දින organize. Is a d දින verb එක. මම මහා කැමැත්තෙන් අවංකව සමාව අයදිනවා. For being unable to attend. සහභාගී වෙන්න බැරි වුණ එක ගැන. Attend can sahabag venomani matagaini attend, attendant, attention, attentive, attentiveness, attendant. Matagaini attend. Then for being unable to attend. Sahabagi ven noheki vema sambandhi. For being unable to attend the interview for the post of receptionist. In company oyage company ke receptionist post ekata kalin yanawa kiyala hitanne lokoma damma habai interview ekata sahabhagi wenna wenne neha unahari loku prashneken inne etoda edata e interview ekata sahabhagi wenna vidiyak neha right ekena martu maase tiyena මට කියන්නේ එතකොට මෙතන ලෙටර් වර්ගය මොකද්ද? සාමාන්‍ය අපිට එහෙම තේරුම් ගන්න බෑ ඔළුවට එන්න බෑ මොකද්ද ලෙටර් වර්ගය මොකද්ද කියලා කියන්නේ මට? මොකද්ද ලෙටර් වර්ගය කියන්නේ මෙතන? සිම්පත්. හා? මොකද ඔය කීප දෙනා විතරයි කතා කරන්නේ. ලෙටර් ඔෆ් එස්කියුස් සර්. ආව් ලෙටර් ඔෆ් එස්කියුස් ගන්න ලෙටර් ඔෆ් ඔව් ඔව් මෙතන ලෙටර් ඔෆ් එස්කියුස් එකක් ගන්න පුළුවන් සමාව අයදිනවා සමහර ඒවා දෙක තුන තියෙන දැන් මෙතන ලෙටර් ඔෆ් එස්කියුස් එක මෙතන ගන්න පුළුවන් එහෙනම් ඉතින් මෙතන ඉන්නවා ලෙටර් ඔෆ් එස්කියුස් ලෙටර් ඔෆ් එස්කියුස් ending sentence එක අපි දැන් හොයන්න ඕන. දැන් I would like to sincerely apologize for being unable to attend the interview post of receptionist in your company. මේක තේරුම් ගත්තොත් I would like to sincerely apologize කියන පාර්ට් එක මෙන්න මෙතනින් ගන්න ඕන නේද? ඒක පාඩම් කරගන්න. මම බොහොම බොහොම වමනාවෙන් අවංකව සමාව අයදි සිටි I would like to sincerely apologize. අවංක ජීවිතේදී අපි සමාව ගන්නෑ කාගෙන්වත්. Right? ඉදින්දා ජීවිතේ අපි මෙහෙම සමාව ගන්නවද මිනිස්සුන්ගේ? නෑ කැමති නෑ. එහෙම සමාව ගන්න හරි උඩගුයි. හැබැයි ලියලා මෙහෙම සමාව ගන්න පුළුවන් ගැටලුවක් නෑ. අපේ වැඩේනේ. I would like to sincerely apologize for being unable to attend the interview. දැන් මට කියන්නේ මෙතනින් අපි හොයා ගන්න ඕන මොකද්ද හොයා ගන්න ඕන? මෙතනින් අපි හොයා ගන්න ඕන මොකද්ද? ending sentence එක අවසන් කරන්නේ කොහොමද ලියුම? දැන් තේනවනේ ආරම්භය කරන විදිය, ඒ වගේම අවසන් කරන විදිය. මොකද්ද ගැලපෙන්නේ කියලා කියන්නේ මෙතන? හොඳට බලන්න. මොකද්ද ගැලපෙන්නේ? දැන් මේ ඉන්ටර්වයුව එකට එන්න බැරුණා කියලා සමාවයි දෙනවනේ. ඊට පස්සේ අපි මොකද්ද කරන්න පුළුවන් දෙයක් කියන්නේ? කියද ගැලපෙන්නේ අංක කියන බලන්න තුන I am looking forward to second chance to discuss my qualification with you තුනද හැමෝම කියන්නේ තුනද කොහොමද I am looking forward to second chance to discuss my qualification with you. මෙන්න මේක හරි වැදගත්. I am looking. දැන් මේ I
am looking forward. I am looking forward. I am looking forward to. I am looking forward. කියන්නේ සාමාන්‍යයෙන් look forward. කියන්නේ looking forward. කියන්නේ මහත්වම නාවෙන් ඉන්නවා. I am looking forward to. I'm looking forward to a second chance. A second chance to. මොකද? A second chance to. Discuss. Right. So, discuss. සාකච්ඡා කරන්න. I am looking forward to second chance. දැන් මේ වගේ අවස්ථාවකට වඩා ගැලපෙන්නේ දැන් I am looking forward කියන්නේ සාමාන්‍ය රාජකාරී ලියුමක අවසානට ලියන දෙයක්. ඒකයි මම මේ කියන්නේ. රාජකාරී ලියුමක අවසානට ලියන දෙයක්. පාඩම් කරගන්න ඕන එක. I am looking forward to second chance to discuss my qualification. මෙන්න I am looking forward to second chance to discuss my qualification with you. Mama godak maha thumanaye balan innawa second chance ekak kane puluwan nam mata denna. Mage qualification tika arakan ewilla man poddak vistara karanna. Mata puluwan nam second chance ekak denna. Kiyala me kiyanne. Right? Second chance ekak illanam. Hari neida? I am writing to lodge a complaint about the poor service that I received from your company on 21st December 2017. 2017 December maasi 21 wenida I received from your company poor service ekak. Ekeni melo rahak nathi. Poor service that I received. That I received mama mata la hambunu poor service ekak pilibanda lodge a complaint. Family lab කරනවා මොකද්ද මට කියන්නේ closing එක කියන්න දෙක මොකද්ද කියලා කියන්න බලන්න බලන්න හැමෝම මොකද්ද කියන්නේ letter වර්ගෙත් එක කියන්න බලන්න complaint complaint letter බලන්න මම විනාඩියක් දෙන්නම් අනිත් ටික කියවන්න බලන්න ඔක්කොම Letter of complaint.
Okay. Balamon. Wahinawa signal ladunisa pahadili ne then nanda video ekak denna denna ko. Wahinawa ada wahinawada? Balamon. I am writing to law. Parishana kala thamai video ekak denne. වහිනවද කියලා බලන්න. මේ ප්‍රදේශයේ මේ මොහොතේ වර්ෂා පතනය පරීක්ෂණ කරන්න ඕන. බලමු. මේ මේක බලන්නකෝ. I am writing to මේ I write නෙවෙයි. I write කියලා ලියන්නේ රාජකාරිය. I am writing කියලා තමයි කියන්නේ. I am writing to lodge a complaint කියලා කියන්නේ පැමිණිල්ලක් දානවා about the poor service. මට කියන්නේ මොකද්ද letter වර්ගේ? complaint letter of complaint ඒක ලියා ගන්න පුළුවන් නේ මෙතන තියෙනවනේ letter of complaint එකක් ඒ මල් ලියන්න අවශ්‍ය නැහැ දැන් ලියා ගන්න පුළුවන් නේ ටියුට් එක තියෙනවනේ ලියන්න ඕනේ නැහැ වාට හදා ගන්න පුළුවන් letter of complaint හරි දැන් මේක ending sentence එක මොකක්ද ළමයි කොහොමද end කරන්නේ දැන් family ඉල්ලන්නේ කරන්නේ මේ පුව සේවිස් එකට ෆැමිලිල 6 මොකද්ද 6 6 I hope that you would look into the complaint that I have raised and remedy the situation as soon as possible හැමෝම කියන්නේ උත්තර මොනවාද 6ම විතරද දැන් හයම දැම් දාන්න ඕන කියලා එකක් නැහැ. එහෙම හිතන්න එපා. දැන් උගුළු හිතන්න එපා. අර සර් කියපු එදා කියපු එකේ හය එන්න ඕන මෙතෙන්ට. එහෙම එකක් නැහැ. වඩා සුදුසු මොකද්ද සිටුේෂන් එක අනු. සිටුේෂන් එක තේරුම් ගන්න ඕන. හරි. දැන් අර කියන්නේ මේ සාමාන්‍ය මේ පුලිස් පර්සන් who can't understand situation logically නේ. මෝඩේ කියන්නේ ලොජික සිටුේෂන් එක ලොජිකලි අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න බැරි පුද්ගලයන් මෝඩේ කියන්නේ අනිත් සියලු මෝඩයෝ නෙවෙයි මෝඩේ කියන්නේ සිටුේෂන් එක තේරුම් ගන්න බැරි පුද්ගලයන් අන්න ඒක 6 7 2ම පුළුවන්ලු I look forward to hearing from you oh very good හතක් ගන්න පුළුවන් හත ලිව්ව කියලා කවදාත් ළමයට මේ වැරදි දාන්නේ I look forward to hearing from you කියන්නේ දැයිදා මේ සේවිස් එක සම්බන්ධයෙන් මම බලාපොරොත්තු වෙන වාගේ අවධානය මොකද්ද වා කරන්න කියන එක පිළිබඳව අපි ඇලර්ට් එකේ ඉන්නේ දැන් මේක හොඳයි හයත් හොඳයි ගොඩක් හොඳයි මේ වගේ වෙලාවට හය ලියා ගන්න පුළුවන් නම් පට්ටයි I hope that you would look into the complaint that I have raised මම මේ පැනනගල තියෙන that I have raised මම පැනලගල මම මේ උල්පල පෙන්නපු මේ කම්ප්ලයින්ට් එක පිළිබඳව මම බලාපොරොත්තු වෙන ඔය අවධානය යොමු කරයි කියලා. ලුක් ඉන්ටු කියන මහත් පරීක්ෂාවෙන් මම අර කිව්වේ ලුක් ඉන්ටු කියලා ඉස්පෙක්ට්ස් කියන හැදෙනවා කියලා. I hope that you would look into the complaint that I have raised and remedy. Remedy the situation as soon as possible. ඒක හරි ගස්සන්න. රිමෙඩි කියන්නේ නැවත ප්‍රතිසංස්කරණය කරන්න නැවත ගොඩනගන්න කියන එක වඩා යෝග්‍යයි. As soon as possible. Maha vigas puluwan because ikmanin me haya thamai wada yogya metana. Haya danaka wada yogya metana. Eda I look forward to hearing from you kiyannat puluwan. Ara ita wada honda I hope that you would look into the complaint that I have raised and remedy for situation as soon as possible. Mokada me as soon as possible kiyanne? मुखद एज सून एज पॉसिबल क्या है ए वगेम कियना दास नहीं एज सून एज हैकिक मनी पॉसिबल हैकिक मनी पुलवान तरंग इक मनी पुलवान बिकस एज सून एज पॉसिबल पुलवान जो दैट वी कैन एज
possible as possible as පුළුවන් පුළුවන් තරම් වහා ඉක්මනට පුළුවන් as soon as my name bill truck මොකද්ද सहभागी As soon as possible, as possible as possible as के लिए क्या नहीं आ रहा? पुलुहान विकस में पुलुहान विधि, पुलुहान विधि मेरे को वहाँ विकस है, right? तो बट I hope that you would look into I hope that मां बालापुर क्यों ना वो यार महातावदानी हम करा भी मगे कंप्लेन देता है बालाने में देता आलट ये ना आकार देखता था नहीं तो मिथना देत क्या नहीं मुकाते I hope that මම බලාපොරොත්තු වෙනවා ඔය අවධානය යොමු කරේ කියලා මේක දැන් මෙතන කියන්නේ කියලා into the complaint මේ the complaint that I have raised මම පැන නැගපු complaint එක එතන සම්බන්ධ වාචික සරල and the situation as soon as possible භාවික හරි නේද පැහැදිලි නේද වාක්‍යය මේක print out එකක් ගත්තද වාක්‍යය ගත්ත නේද ඔව් සර් ආ එහෙනම් අවුලක් නැහැ print out එකක් අරගෙන දිනවන ගොඩ පොඩි වැඩයි කරන්න තියෙන්නේ මහ දෙයක් නෑ එහෙනම් මට කියන්න තුන on behalf of the school මේ වැදගත් මේක දැන් ඔයාලට තේරෙයිද හිත උදේ වගේ නිින්දෙන් ඇහැරලා දැන් පොඩ්ඩක් අර නිකන් මීටර අවුල් කියලා තියෙන හිත උදේ නිින්දෙන් ඇහැරලා පොඩ්ඩක් කල්පනා කරලා බලන අම්පට්ට අවුතු ආජකාර ලියුමනේ අනිවාර්ය කන්නේ මේ මාර කරුණ ටිකන්නේ මම ඒකේ අර දැන් මේ අටින් දැන් මේ ටියුට් එක දෙන්න එපා මගේ කාටවත් දැන් මම කියන්නේ මේ වගේ ටියුට් එකක් බොහොම අමාරු විහා ගන්න right දැන් දෙන්න එපා මම අමාරුවෙන් මම කැම්පස් ගිහලා අමාරුවේ මේ මට හම් වෙච්ච ටියුට් ඒක නිසා දැන් මගේ ඔයාලට තමයි දෙන්නේ මේව දෙන්නේ නැහැ මම රිස්ක් කෙනෙකුට ඒක නිසා මේ පිටට ෂෙයා කරන්න එපා right පිටතර හොඳ දෙයක් නෙවෙයි on behalf of the school මොකද මේ on behalf of කියන්නේ වෙනුවට දැන් දැන් මෙහෙම කියන්න පුළුවන් I am talking on behalf of my part මම තාත්තා වෙනුවෙන් කතා කරා කියන්නේ මේ දැන් අපේ නංගිගේ ප්‍රශ්නයකට කතා කරන I am talking on behalf of my nan connect venue on behalf of the school school venue we are pleased to invite api godak kemathi ara please to kiyala kiyanne we are glad to kiyana ekama thamai please and glad kiyanne satutu wenawa we are happy kiyana ekene me kiyanne liya ganna we are happy to invite eka ewa liya ganna happy to liyanna puluwanne we are happy to mahadeva nemeni දැන් මම ලියල හැම එකම පුරුදු කරලා තියෙන්නේ we are happy we are glad glad to it was we are pleased to invite we are happy to invite අපි කැමති ආරාධනා කරන්න ස්කෝලේ වෙනුවෙන් හරි සරලයි බලන ඝන භාෂාව on behalf of the school school venue we are pleased to invite අපි ගොඩාක් කැමති ආරාධනා කරන්නේ you to our annual speech and prize giving to which will be held on 2nd February 2018 February මාසයේ වෙනි පොත්පත් නියමිත ත්‍යාගි ප්‍රධාන උත්සවයට වාර්ෂිකව පවත්වන ත්‍යාගි ප්‍රධාන උත්සවයේ වාර්ෂික කතාව වෙනුවෙන් ඔබතුමාට අපි school venue ආරාධනා කරන්න අපි නම් ප්‍රදේශයේ අපිට ආරාධනා කරන්න හම්බ වෙනවා මේ වගේ ප්‍රභූවරයෙකුට
පැමිණෙන්න ප්‍රයෝගික දාන උත්සවයට ඔබතුමාට කතාවක්. එහෙම ඉස්කෝලේ යන්නේ. දේශ බලජ්‍යව සමාජයේ පිසිනවන. ඒගොල්ලෝ නිකන් එන්නේ නැහැ ඉස්කෝලේට. ඒගොල්ලෝගේ බෝඩ් එක ගාලා ඒගොල්ලොන්ට පෙරහැරක් පවත්තලා ඒගොල්ලෝ ගෙන්නලා ඒගොල්ලෝ පොඩි සහයෝගයක් ලබා දීලා ඒක ඊට පස්සේ විදුහල්පත්තුමාත් එක්ක සාකච්ඡා කරලා විදුහල්පත්තුමාට අන්තිමට දායකත්වයේ දීලා ශාලා ප්‍රොසීඩිය එක ඉස්පිය කතාවේ කියන්නේ එම නෙවෙයි දායකතුරු දුවා දරුවනි දරුවෝ වෙනුවෙන් තමයි අපි කරන්නේ දරුවෝ වෙනුවෙන් නෙවෙයි ඡන්ද වෙනුවෙන් කරන්නේ on behalf of the school we are pleased to invite you to annual speech and prize giving to be held that menna me vakya tamai taamatma athyavashya vakya den api kiyuwoth ehema eka pavattenawa janawari maase palawenida 2022 kiyala kohomada kiyanne eka pavattenawa අපිට කියන දැන් සාමාන්‍ය පෙර ළමයන්ට නම් අනිවාර්යෙන්ම නෝටිස් එකක් එනවා. ඕගොල්ලොන්ට නෝටිස් එනවට වඩා ඕගොල්ලෝ නෝටිස් එන ඔටුයි. බාහිර පාඩි සිසුන්ට ගොඩක් කරාට ලෙටර් එක අනිවාර්යෙන් එනවා. ලෙටර් එක සාමාන්‍ය පෙළ පේපර් එක අනිවාර්යෙන් එනවා. සමහර ළමයි ලෙටර් ලියනවා. ගැටුවක් නැහැ ඒක. ලෙටර් එක හොඳට ලියා ගන්න පුළුවන් නම් ලෙටර් ලියන්න පුළුවන්. හැබැයි ඒකේ අර ඔප්ෂන් එකක් දීලා තියෙන හරි ලේසි අපිට. බා චාට් එක දීලා තියෙන බා චාට් එක හරි ලේසි. බාහිර උපාධි ළමයට බා චාට් එක අනිවාර්යයෙන්ම දෙනවා. හැබැයි සමහර අවුරුදු තුන එන්නේ නැහැ. ඒ වුණාට ඉස්සරහට එන එක්සෑම්ස් වලදී මම හිතන සමාලාර බා චාට් එකක් දාන්න. එහෙම දැම්මොත් එහෙම සිලබස් එක එහෙම තියෙනවනේ. මොකද මම සිලබස් එක හොඳට කියවලා තියෙනවා. මම දන්නේ මේ එන්නේ මොනවද කියලා. පේපරේ වෙනස් වෙනවා කාලෙන් කාලට. මේක කරන් දෙයක් නැහැ. නමුත් අපි ඔක්කොම නික සූදානම් වෙලා ගියොත් ගොඩාක් හොඳයි. දැන් මේ මේ एक तमें कौन दिया ने it will be held एक ने तमें hold किये लेकिन मिल गया ने hold held पावत हुआ आये पावत कर दिए ने बने hold किया ने पावत ने बना पावत हुआ पावत कर दिए ने बना सामान्य तें दिया अतेत याग नहीं ना मैं किन्हों hold किया मैं क्या थोड़ I am hauled in. Cup of tea. Matati winno. Atati winno. Hauled. Allanam. Atati winno. Allanam. Kena atati. Oh. Meti enne. Diye nevarati enne. Hundai. Menna meema vay vaakke hundai. Tukote eka bhavata nama. Pita ganna pulua meva diyata. Kid. It will be held on the first. On the other month, command name is in that. Mass again, is it on the first? On the 1st of January, 2022. It will be held. Then what? Again, you are matter the passive voice. Then me him a key word to him. We. Will hold. ඔන්න බලන්න. අපි පවත්නවා. We will hold it. අපි පවත්නවා ඒක. We will hold it. අපි ඒක පවත්නවා. ඒතර අපි ඒක පවත්නවා කියන එක අරගෙන තියෙන object එක අරගෙන be verb එක අරගෙන verb එකේ ප්‍රිය අරගෙන by දාලා subject එක දාලා rest එක අරගෙන නොහොම නේද? එතකොට it ගත්තම මොනට මේක tense එක future නිසා it will be past participle එක hold එකේ මොකද්ද held එක මම මේ හරි වැදගත් නිසා කියන්නේ නිතරම it will be held this function will be held this class will be held it will be held ඒක පවත් කරනවා it will be held නාල මෙහෙම දාන්න on the 1st of January 2022
We helped on. Make passive wake up. We dal past participle demma gaman passive wake up hadenawa. We helped on 2nd February 2000. අරනේ මට කියන්නේ මෙතන අපි ඉන්වයිටඩ් ටු මොකක්ද මේ ලෙටර් වර්ගය මොකද්ද ළමයි දැන් හොඳටම නොවේ ලෙටර් ඔෆ් ඉන්වයිට් ලෙටර් ඔෆ් ඉන්වයිට් එක වෙරි ගුඩ් ලෙටර් ඔෆ් ඉන්වයිට් එකක් අපිට මෙතන කෙලින්ම ගන්න පුළුවන් මෙතන දීලා නැද්ද මේක ලෙටර් ඔෆ් ඉන්වයිට් එක දීලා නැද්ද ඒ වුණාට කමන්නේ the letter of request එක all letter of invite එක මේ විදිහට ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ මට කියන්නේ මෙතනින් මොකක්ද ending sentence එක මොකක්ද ළමයි ගැළපෙන මොනවද ගැළපෙන ending එකට දාන්න ඔය වගේ එකක් බුලට් අරගෙන අපි විස්තර ටික දාලා කීයද දාන්න හොඳ දෙකලු හරිද දෙකද තව මොනවද දාන්න පුළුවන් දෙක දෙක ගොඩක් හොඳයි නේ we sincerely hope හෘදයාංගම අවංකව හදලා තින්න බලාපොරොත්තු වෙනවා that you will accept our invitation අපේ invitation එක invitation එක accept කරාව කියලා බලන්න and we look forward මාතෝමනාවෙන් look forward we look forward your presence වාගේ සහභාගීත්වය දැන් present කියන adjective එකනේ මතකද පොඩි කාලේ අහන ඕනේ නේද imasha present teacher එහෙම කියනෝ නේද absent teacher ඒ වගේ يعني noun එකනේ presence කියලා presentan adjective present කෙනෙක් ගොඩක් meaning කියනවා තයාගේ කියනවා ඉතින් gift එකකට එහෙමත් කියනවනේ present කෙනෙක් සහභාගී වෙනවා කියන verb එකක් විදිහට ඉදිරිපත් කරනවා සහභාගී වෙනවා ඒ වගේ අර්ථකින් කියනවා presence කියන්නේ you are present කියන්නේ වා feminine feminine ලා ඉන්නවා සහභාගී වෙලා ඉන්නවා මෙතන right ඒ අර්ථයෙන් මේ කියන්නේ sincerely hope that you will accept මොකද accept කරනවා කියන්නේ මොකද නම් accept එකක් කියන්නේ මොකද අපි කියන්නේ accepted කියනවා පිළිගන්න එකඟ වෙනවා sincerely hope that you will accept our invitation and look forward to your presence මම හිතනවා ඔයා පිළිගනිවි කියලා අපි ආරා මහත් වුණාවෙන් බලාපොරොත්තු වෙන සිටිනවා गैलपेन एक आप किया ने बलाने में गैलपेन एक आप किया ने मतलब नहीं थे मनात था वो किया किया ने कर किया ने बलाने මොකද්ද නැත්ද ඔව් පොඩක් දුරට මේක තමයි අපිට ගන්න වෙන්නේ ඉතින් I look forward to hearing from you කියලා ඕන ඕන මේකට දාන්න ගොඩක් කලන්නේ يعني I look forward to hearing from you කියන එක කෝකට තයිල වගේ දාන්න පුළුවන් එක පාඩම් කරගන්න sincerely ti me sincerely hope that you will accept your invitation and look for we look forward to meeka itharama danna puluwanne ona paadam karaganna right okay meka balanna I am ready to request a copy of my graduation certificate awarded in 53 general convocation
කොන්වොකේෂන් එකේ 53 වෙනි ජෙනරල් කොන්වොකේෂන් එකේ 53 වෙනි ජෙනරල් කොන්වොකේෂන් එක කියන්නේ මම මම සහභාගී වෙනවා. ඔව්. ඔව්. 52 කියන්නේ 2017. ඒක තමයි. ඒකේ ග්‍රැජුවේෂන් සර්ටිෆිකේට් එක. උපාධි සහතිකේ කොපි එක. ඒ කියන්නේ උපාධි සහතිකේ දෙන්නේ නැහැ ග්‍රැජුවේෂන් එකේදී. ග්‍රැජුවේෂන් එකේ තියෙන්නේ අර බම්බුවනේ දෙන්නේ. ඒක දෙන මේකෙ මුකුත් නැහැ ඉතින් ඒක අර උපාධි අරගෙන ඉතින් නිකන් බලන්න තියෙන්නේ. ඒක තමයි දෙන්නේ. සන්නස් පත්‍රේ වගේ දෙන්නේ අර ප්‍රධානය කරන්නේ මේ උද්දික මහතා දෙනවා උපාධිය. කොහොමාරි කරනව නේද බුද්ධික මහත්තයා? උපාධිය ගන්නව නේද? ග්‍රැජුවේෂන් සිග්නල් නම්බර් එකක් එක්ක පිට ඇහෙන එක්ක සිග්නල්. හරි තමයි. මොනවාද දෙයක් හරියට පැහැදිලිව එන සිග්නල් නේද? හොඳට කියාගෙන ගියොත් ඒ මොකක් හරි වාස්තේ පිරිතක්. ඔව් සර්. හරි හරි හරි. එතකොට මෙතන කියන්නේ ග්‍රැජුවේෂන් එකේදී ඕලුගේ හිණයක් නෙමෙයි උපාධිය ගන්න හිණයක් නේ. රික්වෙස්ට් කරන්න ඕනේ. එදා එහෙම දෙන්නේ නැහැ. කොපි එක පස්සේ දෙන්න. ඔව්. කොපි එක දෙන්නේ පස්සේ. කොපි එක නම් එතන වෙනම සල්ලි ගෙවන්න. ඒ උපාධි සහතික පත්‍රේ දෙන්නේ නැහැ. ඒක වෙනම ගන්න. වෙනම අස්සම් කරලා වෙනම කැම්පස් එකට ගිහිල්ලා වෙනම ගන්න. I am writing to request. ඕනනම් අපිට උපාධි ප්‍රදාන උත්සවෙ නොගිහිල්ලා ඉන්න පුළුවන්. යන්නම අවශ්‍යතාවයක් නැහැ. සල්ලි ගෙවන්න ඕනනේ. උපාධියක් ගන්නවා ඊට පස්සේ කොන්වොකේෂන් එකට වෙනම සල්ලි ගෙවන්න. ඉවර වෙන්නේ නැහැ. එතනින් අරන් සර්ටිෆිකේට් එකට ආයෙ සල්ලි ගෙවන්න. ඕගොල්ලෝට මම හිතන්නේ ඕගොල්ලෝට එහෙම කිව්වහම කලන්ත දානවා අපි වෙන්න පුළුවන්. මොකද පුදු අපේ අවුරුදු ගාන සල්ලි ගෙවල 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 උපාධි ප්‍රදාන ඕවාලටත් මම හිතන්නේ එහෙම තමයි කරන්නේ. මොනවා හරි ග්‍රැජුවේෂන් එකක් කරනවා. එතකොට මේක සතුටක් එන්නේ. උපාධියක් ගන්නවා කියන එක. ෆොටෝ එකක් ගහලා ඉතින්ට දැන් ඕගොල්ලෝ ඉක්මනට යන්න හදන්නේ. සල්ලි කුතු කරන තියෙනවා. සල්ලි කුතු කරනවා නේ. ඉංග්‍රීසි තමයි හැදිලා තියෙන්නේ හැමදේම. ඒක නොමිලි පවත් ගන්න. කියන්නේ අභ්‍යන්තර සිසුන්ටත් එහෙමනේ සල්ලි උපුටා ගන්න. ඒකට බාහිර සිසුන් කොහොමද ඒක උපුටා ගන්න? I am writing to request a copy of my graduation certificate awarded in. මොකද්ද මේ request? මොකද්ද letter වර්ග කියන්නේ? එක් මන්ට. Letter of request. Oh, letter of request කරන්න. කෙලිම request එකක් කරන්න. I am writing to request my copy of one of ඕක තමයි පටන් ගන්න අපි. දැන් බලන්න පටන් ගන්නකොට හරිම ලස්සන I am writing to request a copy of my graduation certificate about a thing කියන දාන විස්තරය එළියන පළවෙනි චේරිය කොහොමද තමයි එන්න. අවසානයේ කොහොමද ගන්න? කොහොමද ඉවර කරන්නේ? Ending sentence එක කියන්නේ මොකක්ද? Ending net එක? ඉවර කරන්නේ කොහොමද? දාර කීයක්වත් තියෙන පුළුවන් ඉතින් මාවුලන්නේ නැහැ මේකේ කියලා. ඒකට පිළිවෙල නැහැ. පද තියෙන්නේ. 7 7 ඔව් ඔකට තයි ලේක 7 දාන්න පුළුවන් මාවුලන්නේ. ඒක දාන්න පුළුවන් ඔකට දාන්න පුළුවන්. I look forward to hearing from you. කිසිම ගැටලුවක් නැහැ. ඒක දාන්න පුළුවන්. ඒක ඉතින් ඕන එකකට දාන්න පුළුවන්. තාම මොකුත් නැද්ද නිකන් වෙන එකක් දාන්න පුළුවන්. අත පුළුවන් අත පුළුවන් මුකුත් නැද්ද එක ඔය සෙකන්ඩ් චාන්ස් එකක් කියන්නේ එහෙම දාන්න එපා. ආයෙ උපාධි උත්සවයක් පවත්වන්න කියලා කියනවා කියන්නේ මොකද ගැලපෙන්නේ? පහ
Thank you in anticipation of your prompt response. Prompt response කියන්නේ මොකක්ද අන්නවද? ඉතාමත්ම ඉක්මන. Anticipation කියන්නේ කලින්ම. Thank you in anticipation of your prompt response. ඒක නිකන් උපදේශයක් වගේ දුන්න හැමද කියන්නේ අපිට පොඩක් අවුල් නේද? මේ වගේ එකක් ගන්න එක. मुकदम होता मेरे दान वंस अगेन थैंक यू फॉर योर बिजनेस नहीं इतनी कराने अच्छा क्या ले पिन नहीं इतनी आई लुक फॉरवर्ड हियरिंग फ्रॉम यू वाकई थी मित्रा होना है कानी के तो अपना ताईली समय जन दान नहीं मिलने आई लुक फॉरवर्ड हियरिंग फ्रॉम यू मिन्ना एक आई मंग क्यूए मैंने मेकअप पार्टन करा था मुझे कौन मेकअप का आन खुला I look forward hearing from you them चारे अब बलापुरुत्ती है ना वहाँ वो यार के लिए क्या ने अपने बाप पता था ने भी इतने अदालत पूछ जाए अदालत पूछ जाए गरुवान ने तो अपने संधान करा मितना बालन I would like to take this opportunity to thank for your choosing door fire extinguishers to provide your company the finest distinguishers and services. I would like to take this opportunity to thank you for choosing door fire extinguishers to provide your company. Again, our company. I would like to take this opportunity to thank you for choosing the finest distinguished and service. Then labana mas indala man me group ekak block karala meke inno horu inno takkadi inno e baddu inno me apita mahinda rajapaksin gotavi rajapaksin irupasin kiya bas rajapaksin godak ka inno then meke me tare mama oya oge anagan nathu ohoma tiyenne hari labana mas indala me group ekak wenas karala wenum group ekak thumana etukota hari තොට වැඩි මම අර ගොඩාක් පවු නිසා ළමයි කෙනෙක් ඉතලා එකම ළමයෙක්වත් ගෲප් එකකින් අයින් කෙනෙක් එහෙම වුණේ නමුත් ඒ ළමයි ගොඩක් මට අසාධාරණ වැඩ කරා ඒක නිසා මම ලබන මාස ඉඳලා ගෲප් එක වෙනත් ගෲප් එකක් තමයි හදන්නේ ඒ ගෲප් එක අයින් කරනවා right exactly මේ වැඩ කරන කට්ටිය තමයි දැන් එකතු වෙන්නේ බලමු මේ ලියුම් එහෙම ලියලා දැන් මම ඒවත් ඔක්කොම බලනවා මගේ ළඟ ඉන්නවා මට සල්ලි ගෙවන කට්ටිය නෙවෙයි සල්ලි ගෙවන්නෝනේ ඒ වගේම වැඩ ටික වෙන්න ඕන සමහර අය ඉන්න මුදල් ගෙවලා ආයි ඊළඟ මාසේ මුදල් ගෙවන්නද කියලා අපි අහන කම් ඉන්න මිසක කවදාවත් පන්තියට ජොයින් වෙන්නේ නැහැ ඒගොල්ලෝ අනේ මන්ද කොහොම ජීවින්ද කියලා වෙන පන්තියකට යන්නේ නැහැ ළමයි යන්නේ නැහැ මොනවා හරි එක්ක බිසි එක්ක වැඩ කටයුතු නිසා විභාගෙට දවසක් තියා වගේ මට කතා කරනවා විභාගෙට දවසක් ඊට පස්සෙන්ද ඒ රෑ තමයි කතා කරන්නේ ඉතින් විභාගෙ තියෙනවා සර් මොකද කරන්න කියලා right ඒ වගේ වෙන්න එපා විතරම සූදානම් ඉන්න අපිට විභාගයක් ඉස්සරහට එනවා දැන් ටයිම් ටේබල් එකක් දාලා තියෙන එක නේ පැහැදිලි අපි බලමු ඉස්සරහට අගෝස්තු මාසයේ 2014 සෙකන්ඩ් ඉයර් ළමයින්ට කියලා නිතියෙන්නේ එතකොට එක්සෑම්ස් රිපීට් ඩයට වෙනම දෙන්නෙත් නැහැ නේද
රිපීටඩ් අර අවසානයේ ඔක්කොම සබ්ජෙක්ට් රිපීට් මේ පාස් වෙලා ඉංග්‍රීසි අයිටි රිපීට් අයිටි විතරනේ මාර්ච් වල දුන්නේ 23 වෙනිදා විභාගයක් දුන්නේ මේ අවුරුද්ද ඒකේ මේ දැන් ඉස්සරහට එනීම දෙන්නේ පොදුවේ දෙනවා තම ආරංචියක් නේ තව චුට්ටක් අපි බලමු ඒක මොකද වෙන්නේ කියලා right කොහමද 2000 මොකවා අපි ෂුවර් කරන්න බෑ වෙනස් වෙන්නත් පුළුවන් හැබැයි හැමෝටම මේක අදාළ නැහැ ඒකයි මම කතා කරන්නේ හැමෝටම අදාළ නැහැ 2014 සෙකන්ඩ් ඉය කියලා තමයි තියෙන්නේ පැහැදිලි නෑ අපි චුට්ටක් බලමු මේක ඉන්ස්ටා වොඩ right මේ වගේ එකක් ආවොත් එතකොට මෙනි ෆයින් ඩිස්ටිංගස් සර්විස් එකක් නේ අති උත්කෘෂ්ට විශිෂ්ට ගානේ ඩිස්ටිංගස් කියන්නේ විශිෂ්ට ගානේ කරා අර මේ චූසින් ඩෝ ෆයර් එක්ස්ට මේ එක්ස්ටිංගස් ඩිස්ටිංගස් කියලා කියන්නේ අර මේ ගිනි නිවවනේ ඩිස්ටිංගස් නැති කරලා දැන් to provide you a component to finest extinguish and save it finest විශේෂ ගානේ මොකද්ද මෙතෙන්ට දාන්න පුළුවන් කියන්නේ මොකද්ද ඒක නම් හැබැයි අලුත් මේ I look forward to hearing from you කියලා දාන්න මොකද්ද මහත්තයා thank you for your කියන්න මට අංක කියන්න 4 once again thank you for your business very good අනිවාර්ය එක දාන්න පුළුවන් once again thank you for your business මොකද business කියන්නේ ව්‍යාපාරයක ව්‍යාපාර කටයුතු ඉක්මවන්න දෙනවා කියන එක නෑනේ දැන් අපි කියන උඹ උඹේ වැඩක් බලන්න Mind you are on business. Mind you on business. Manda noko guda kaya liya gani pata kala. Manda hunda katawa kya. Asgan liya gani. Right. Mind you on business. Umba umbe veda pala gina kita pang. Don't interfere with me mage dewal lota angilla gahanna enna epa angilla gahanna kiyana angili gahanna right mind your own your business mind your own business don't interfere with me mage dewal lota angili gahanna to umbe weda business kela kiyanne me weda right monari kartavya monari weda kiyana kiyanne thank you for your business wage karyabharayata wage weda piliwalata godak right eka thama me kiyanne navatha warak stutiya obumata eka harin I am writing in response to your advertisement that appeared in Daily News 19 December 2020 for the post of the lecturer in English and that has fallen vacant in your institute. මොකක්ද දැනවද මේ කියන්නේ? I am writing in response. මම ලියන්නේ ප්‍රතිචාර දක්වන්න ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකකට 2017 December මාසේ 9 වෙනිදා Daily News එකේ තිබුණු advertisement that appeared in the daily news daily news කියන ඉංග්‍රීසි පත්තරේ තිබුණු appear කියන්නේ පෙනී සිටිනවනේ පෙනී තිබුණු advertisement එකක් සම්බන්ධයි ප්‍රතිචාර දක්වන්න බලමු මොකද advertisement කියන I am writing in response response කරන්න your advertisement that appear in the daily news 19 December 2017 2017 December මාසේ 9 වෙනිදා Daily News එකේ තිබුණ ඇඩ්වර්ටයිස්මන්ට් එකත් සම්බන්ධයෙන් ප්‍රතිචාර දක්වන්න තමයි මේක ලියන්නේ. 2017 for the post of lecturer in English that has fallen vacant in your institute. ආගේ ඉන්ස්ටිටියුට් එකේ English lecturer කෙනෙක්ට vacancyක් වැටලා තියෙනවනේ. මේ has fallen වැටලා තියෙනවනේ. has fallen කියන්නේ present perfect එක. මේ කියන්නේ මේ සාමාන්‍ය
ball bell ball and waterfall had in wetena man ball can wetena man api gen b kiya pa you will fall wetey you will fall wetey has fallen then ball and love kiyana ne adareta adare adareyak kiyana ball and love has fallen vacant vacancy up wetla thiyena the post of lecturer in english english lecturer බයි වෙන බෑ මේ වාට යන්නේ කියලා නෙමෙයි කියන්නේ මේ කියන එකත් සම්බන්ධයෙන් අපේ මෙහෙම එකක් තිබුණොත් අපි කොහොමද ආරම්භ කරන්නේ කියලා right මොකද නම් මේ letter වර්ගෙ application किसी में खाली करेंगे, right? थोड़ा मटके आने, मुकाद्दे में तो नहीं दान बोला ending में क्या? Five paha. मुकाद्दे? Paha. Five. Paha. Then method the end I'm writing to response to your advertisement that appeared the near news එකේ සම්බන්ධයෙන් advertisement එක සම්බන්ධයෙන් කියන්නේ මේ දාන්න පුළුවන් මොකද thank you for allowing me to take this terrific opportunity very good එක දාන්න පුළුවන් විශේෂයෙන්ම මේ terrific කියන්නේ මොකද්ද අත්‍යව ගොඩක් වැදගත් thank you for allowing me to take this ගොඩක් ස්තුති දෙනවා නම් තව දේවල් තියෙන මේක ලියා ගන්න පුළුවන් ඉස්සරහට terrific ගොඩක් වැදගත් අති විශාල අවස්ථාව opportunity thank you for තව තව මොනවද කියන්න පුළුවන් මෙතන මොනවද I look forward hearing from you කියන්න පුළුවන් ගැදුවා සර් 8 බයිද සර් 8 ඒක තමයි මම මේ දැන් බලන්නේ I great appreciate the assistance you have provided me එතන පොඩි අවුලක් තියෙනවා you have provided me නිවා සපයල තියෙන දේවල් වලට දැන් ඒ එතන දාන්න පුළුවන් එකක් තිබ්බා වගේ මට මතකයි කලින් මේ බලන්නකෝ දැන් මෙතන මේ වගේ එකක් ගන්න පුළුවන් නේ I would like to take the opportunity to thank you කරන්න හදන්නේ මේ අපිට මේ මේ කරපු great service එකට මෙන්න මේක අන්න ඒක එතනට දාන්න පුළුවන් I greatly appreciate the assistance you have provided me ඔයා මට අර assistant කරානේ ඔයා මට උපදේශන එහෙම දුන්නනේ right ඒව ගැන ගොඩාක් මම ස්තුතිවන්ත වෙනවා අපි බලමු තව කියනෝනේ තව මොනවද ගන්න පුළුවන් කියලා බලමු පළවෙනි එක ගන්න පුළුවන් මෙතන ටිකක් කියන්න වෙනවා මේක බලන්නකෝ I sincerely appreciate the time you spent reviewing my career goals and recommending strategies for achieving them ඒ කියන්නේ මේ අපි මෙතන appreciate කළා මේකත් thank you කළා ලියන එකක් appreciate කරනවා time එක වෙන මේ කළා මට අර ජීවිතේ හදා ගන්න goals වලට යන්න මට උපදේශන ලබා දුන්න assistance කරා අන්න ඒක ගොඩාක් හොඳයි මෙතන I greatly appreciate the assistance you have provided me අන්න ඒක එතනට දාගන්න I sincerely මගේ හෘදයාංගම අවංකව අගය කරලා සිටිනවා ඔබතුමා මගේ
you will spend reviewing my career mage charthi isarahata geniyanna mage goals isarahata geniyanna strategies upakramashi dewal mata kiyala dunna ewa achieve karaganna ekena mata upadeshayak laba dunna I greatly appreciate karanawa kiyana age karanawa greatly kiyanne visheshta lesa godak unandimen godak umunawen age karanawa wage assistant mata laba denna please accept this letter as formal notification that I will be unable to attend work from January 2017 දොළොස්වැනි මාසයේ ජනවාරි දක්වා ඒ කියන්නේ මේ ජනවාරි මෙතන ජනවාරි 7 ඉඳලා ජනවාරි 12 දක්වා please accept this letter පිළිතේ පිළිගන්න as formal notification එකක් විදියට that I will be unable to attend work වැඩට එන්න විදියක් නැහැ මොකද්ද ඒ ගන්න letter එක කියන්නේ मुखदान අද ගන්න බලමු දැන් පොඩ්ඩක් අපිට මෙතන හදලා දාන්න බැරිද ළමයි ඔය හත දාන්න පුළුවන් උනත් නේ පහ දාන්න පුළුවන් thank you in anticipation of your prompt response so මේ මෙතන පොඩ්ඩක් ඔයාලට හදන්න පුළුවන්. I sincerely hope that you will accept my letter. මේ පොඩ්ඩක් හදලා දාන්න පුළුවන් නේ අපිට. සුට්ට. මේ වගේ පොඩ්ඩක් වා අර මේ කියන්නේ මේ unable to එන්න විදියක් ඇති කියලා ඉම්මක් නෙමෙයි ලියන්නේ. එතකොට I'm looking forward to hearing from you දාන්න පුළුවන්. දැන් දීමක් දෙ කරන්නේ ඒක වැඩි එච්චර අවශ්‍ය නැහැ I am looking forward to that you will accept my formal notification කියලා දැම්මනම් ඩක් අපිට ඒක හිතල පොඩ්ඩක් දාන්න පුළුවන් right මෙතකොට මේ ටික හතර දාන්න බෑද හතර දාන්න බෑද එතන තියන්නේ අර අපි ස්තුති කරනවා නන්නේ once again thank you for your business වාකරපු කාර්යභාරයෙන් නැවතත් ඉස්තුතියි. දැන් මේ වගේ වැඩට එන්නේ නැහැ කියලා මේ වගේ එකක් දැම්මොත් එහෙම බොස් කලබල වෙයි යකෝ මූ වැඩට එන්නේ නැහැලු ඊට පස්සේ අපි කරපු කාර්යභාරයෙන් ඉස්තුතවන්ත කරනවා. ඊට පස්සේ ලෝ කැටලොග් එකෙන් මුදල්. දැන් ලෙටර් ටයිප් එකට unable to attend work කියලා ගත්තම බැරිද? මොනවා? letter type එකට අනේ මොකද letter type කියන්නේ letter type එකට unable to attend work පුළුවන් I am unable to attend work නේ එහෙම තමයි කියන්නේ letter type එකට letter type එකට එතකොට මොකද මෙතන ගන්න එතකොට request letter. ඔය එක තින්දීමක් වගේ කරන එකක් තමයි. විශේෂයෙන් කිව්වොත් එහෙම. ඔව්. ඒ request එකක් වගේ තමයි. බලන්න මේ formal notification එකේ මේ වගේ අදහස. දැන් මෙහෙමයි. ඔය letter type එක ඔයාට ලොකු ප්‍රශ්නයක් නැහැ. ඔබ කවදාත් විභාගෙදී අහන්නේ. उपनिंग
වාර කිව්වොත් එහෙම දැන් මේක බලන්නකෝ දැන් මෙතන තියෙන ඕනේ ගොඩක් දේවල් මෙන්න මේ ටියුට් එකේ තියෙන ගොඩාක් දේවල් ඊට අමතරව මම ලියපුවා මේ මේ හද හවාට දීපුවා තියෙන මොන බලන්න common phrase using letter reason for writing ඒ කියන්නේ ලියන හේතුව මොකක්ද කියලා දාන්න දැන් අපි උගත්තේ opening sentences වලට මේව ගන්න පුළුවන් මේක opening sentence The, I am writing response to your article advertisement letter මේක ලියන්නේ ප්‍රතිචාර දක්වන වාගේ ආටිකල් එකට වාගේ දැන්වීමට වාගේ ලියුමට I am writing in response to your I am writing in response ලියන විදිය මම කියන I am writing ඔන්න ලියන විදිය I am writing with regard to your article advertisement I am with regard to කියන අදාළව මොන අදාළව ඊට සමගාමීව ඊට අදාළව I am writing with regard to your article I am writing regarding your article මෙන්න අනිත් එක මේ පාඩම් කරගන්න regarding කියන අදාළව අදාළව regarding අදාළව මේ තව ප්‍රකාශයක් තියෙන ගොඩාක් ලියුම් වල තියෙනවා I am writing in reference to reference to article advertisement letter reference to කියන්නේ with reference නැත්නම් reference to කියන්නේ අදාළව කියන එක තමයි regarding එක regard to with regard regarding reference මේ ඔක්කොම අදාළ ඔක්කොම ඕනේ මෙන්න මේ ටික ගන්න මේ වගේ ඔක්කොම ගන්න අවශ්‍යතාවය යන්නේ ඔන්න ওই ටික underline කරගන්නකො කොමනාගේ කියන්නේ अंडरलाइन करेगा मेक अ बैड देखा राइट वी रिग्रेट मैंने मेक आपे गाना गाट वे ना वो यार प्रकाश करें या ये वगैरह दाह समझे वी रिग्रेट टू इनफॉर्म अरे लिए ना वो लिया ना पलता माला गया खाली मनो हरी बेला थी ना आशु बदाय का वस्ताव के लाते हैं We are pleased. We are happy. We are delighted to inform you. आप इसको डाल सातुटे ने वाटे देनुं देन। We are pleased. सातुटे ने देनुं देन वां। मैंने मेक गन। With reference to your advertisement. With reference to your advertisement. With reference to your telephone conversation yesterday. With reference to क्या ना बताते हैं मित्र क्या नहीं with regard to नहीं इन reference में क्या with reference क्या नहीं तादाल बताना एक कम तेर मतलब I am writing to draw your attention वाके अवधाने यात्रे योगकरण तबे में के लिया नहीं वाके अवधाने योगकरण में लिया नहीं अभी मनोहारी सभा पाती था हरी प्रादेशिक एकांत हरी में विधि के लिया उन्हें क्या अवस्था है इतने मेकअप पे तो गद्दा करने वी विश टू रिमाइंड मामा कैमिटी मताप कर लेते हैं हेटी का दागा ना थोड़ी अंडरलाइन पारा दाले ये बता और सामान्य लिया ने हेतु मना दें क्या लगा ये तो बस ये रिक्वेस्ट एक आप करने को टापी इल्ली मक पके करने को दाना बुलवांगे में दिकाप में तो नहीं आता है रिक्वेस्ट एक आप करने को टो कौन मुझे अपनो जैसी समावा करने को टो कौन मुझे अपनो जैसी के समावा करने को टो लिया ने भी थी कौन मुझे प्रेसेस अनितुत प्रेसेस मना दे विमक दाना को टो closing letter liyuma avasan karana vidhi api dan me ara ending onna ithuru ending tika me thiyenne if you need any further information if we can be of any further information please let us know hari eba api katha karamu passe dan oyata mama dena weda tamai
මේ දී දැන් මේ තියෙනවනේ මේ ලියුම් මේව කියවන්න මේව කියවන්න මම ලියුම් ටිකක් දීලා තියෙනවා ඒ වගේම මේ මේකේ තියෙනවනේ දේව ලියුම් දෙක බලන් try කරන්න වන් ලියන්න පුළුවන්ද කියලා පොඩක් try කරලා බලන්න ලියන්න පුළුවන්ද කියලා ඉතින් මේක ගොඩාක් වැදගත් පාඩමක් अवसान दवस Good night, everybody. Group එකට message එකක් දාන්න. Letter ලියන්න උපරිම ලියලා මට. Thank you. Bye, everyone. Good night. Thank you.